नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। पूजनीय महासंगरत्ने अवसराय श्रद्धावंत पिन्वत्नी अभी पसुगिय दवसर पोडि निवाडु कालयक गंट यदुना मासयकिन विदर पस्से तमै अद अपि नैवत पंति आरंभ करन्ने तान नैवतत् अपि मे अंतर्जाति तीव्र धर्मायतने वैडेन सिटि निसा ए पंतिये करंट अवश्य पहासुकन् टिक तियेनवा। पसुगिय दवसर हिटिये वेनत् सेनासनयन् देहे पहासुकन् तिबुन नैति निसा तमै पंति करन्न बेरुने। अपि अद इंदल नैवत दिगटम पंति करगन यनवा हेम। अपि मे वेनकोट सूत्र पंतियेदी सूत्र किहिपयक साक्षात्कार करला अवसान कर तिबुना। अभी पटन गत्ते वेडसटहन मंगल सूत्रें ईट पस्से कथा करा चुल्लकम इबग सूत्रे इलंगट करणिमेत सूत्रे कथा करा। अद दवसेदी अपि अलुत सूत्रेकिन पाडम आरंभ करनवा। मैक मंग तिन एक दवसेकिन अबट करन्न पुलुवन वेई। विताक्क संतान सूत्रे तमयि अद मम मातृका करगत्ते साक्षात्कार करन्न। मोकद बोहो विटापटेक बहुत सिंह वेदगत विशेष भावनादि कटुत करना भावना नुकनावस्था गुणत् वितर्क संबंधि अभी सरकिन मत मुखद ये वितर्क तमय अट बहुत सिंह हानिदायक एक अकुशल वितर्क कुशल वितर्क व्यंकर पुलवांग एक विनम सूत्र संधांगना वितर्क विदा दुना कार्य एक अद साकर मे वितरक कहमदापी संसिधुवागा अभी कटयुतकरण कोटेवेन भावना कटयुतक निरतेन वना नत्ता विना अध्यापन कटयुतक निरतेन वना इतकोटेन मे बाहर वितरक अभी सिद्धकरण प्रधान कार्येट नत्ता मूलकरणस्थानेट बाधा पमुनोन तपे कुशासी बाधा पमुनोन विना वितरक तेन वद विना वितरक तेन वना ये वितरक मगहर मगहर वागा बुद्रजान हंसे सूत्र पेहदरी कर तीर ये सूत्र नमीन वितक संतान सूत्र मज्जमिनिकाय मूल पन्नासिकित मे सूत्रे अंतर्गत वेन्नी एक करुणु आकार पहाकिन क्रम विधि पहाकिन मे वितरक दुर्कर गण आकार फेन अदिल तीर अभी एक अर्थकथाचार्य हंसेला एक अट्टकथा विधि कहमद पेहदरी कर लती इन किन कारण एक सूत्रे सहगच्छक्रंथ बलापुर मे वितरक वरदी विशेष अहितकर वितरक नत्तां हानिदायक वितरक तमय अकुशल वितरक भावना कर्मस्थान मनसिकारे कर्ण कट उन्नत मे अकुशल वितरक अपट अति पुलवा अकुशल वितरक अटकान पुलवा एवा गेम थिंग विशेष उसस् प्रतिपल अपेक्षा रूपावचर समाधि अपेक्षा अर्पणा समाधि अपेक्षा या समत कर्मस्थाने कर्गनवना इतकोटे सर्म समत कर्मस्थाने कर्ण कोट विना कुशल वितर गुण बाधा इति करण प्रधान मूल कर्मस्थान हाने करें कुशल वितर गुण तेने पुलवा इतकोटे ये वितर के तेक बाधा पमन दिया अकुशल वितर के किम बाधा සහිතයි නීවරණ ධර්ම නිසා නමුත් සමතයක් වඩන කෙනෙකුට ඒ රූප උපචාර සමාධියක් හෝ අර්පණා සමාධියක් ඇති කරගන්න එකට බාධා පමුණවන්න පුළුවන් වෙනත් කුසල විතරකයක් උනත් ඒ වගේම විපස්සනා කර්මස්ථානය කරනකොට ඒ නාම රූප පරිච්ඡේද ආදී කරනකොට වෙනත් කුසල විතරක ඒකට බාධායි තියෙන පුළුවන් එනිසා මේ ප්‍රධාන මූල කර්මස්ථානයේට බාධා ඇති කරන ඒ විතරක හඳුන ගන්නට ඕන इतनी कुशल वितर्क के हानिदायक है अरे मूल कर्मस्थान हानिदायक बोलवा अकुशल वितर्क प्रधान वसी हानिदायक कुशल मार्ग वहलदाने निवन मगड़ बाधा पमुनवाणी इन सामी प्रधान वसी अकुशल वितर्क दुर्कर आकार तम अभिधनगण एक वितर्क हनगा पुलाटोन इश दुर्कर क्रम अनुगमने करोन इतकोट कारण पहाकुसारे बुद्रजान हंसे मैं वितरक दुर्कर नाकार
ඒ සූත්‍රයේදී පෙන්වා දෙලා තියෙනවා. අපි බලමු ඒ කාරණා මොනවද කියලා. ඉදිරිපත් කරන සටහනත් අරගෙන දොරේ සූත්‍රයේ යන නිදානෙත් එක්ක මම අරගෙන තියෙනවා. දැන් සාමාන්‍යයෙන් සූත්‍ර ධර්මයක නිදානයත් නිදානය කියලා කියන්නේ ඒ සූත්‍රය කොහෙදීද දේශනා කරේ කියන එක ගැන. ඉතින් මේ සූත්‍ර මේ ත්‍රිපිටකය පළවෙනි ධර්ම සංගායනාවේදී සංගායනා පාත්‍ර කරානේ. එතකොට මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ආනන්ද තෙරුන් වහන්සේගෙන් තමයි මේ සූත්‍ර සම්බන්ධයෙන් කරුණු විමසුවේ. එතකොට උන්වහන්සේ විසින් පිළිතුරු දුන්න ආකාරයට මා විසින් මෙසේ අසන ලදී. ඒවන් මේ සුතන් කියලා කියනවා. එතකොට තමන් වහන්සේ විසින්, ඒ කියන්නේ ආනන්ද තෙරුන් වහන්සේ විසින් බුදුරජාණන් වහන්සේ හමුවේදීම අසාගත් ආකාරය තමයි එතෙන්දි කියන්නේ. එතකොට එතන එවන් මේ සුතන් කියන කාරණය ශාස්ත්‍රඥ වහන්සේ මතු කරලා පෙන්නලා තියෙනවා. ඒකත් උන්වහන්සේගේ يعني ආනන්ද තෙරුන් වහන්සේගේ අදහසක් නෙමෙයි. ඒක බුදුරජාණන් වහන්සේගෙන් අහගත්ත දේකුයි මේ කියන්නේ කියන කතාව තමයි ඒ කාරණින් කියවෙන්නේ. එතකොට එවන් මේ සුතන් කියන ඒක තමයි සිංහල පරිවර්තනය මා විසින් මේ ශාසන ලදී. එතකොට කාගෙන්ද? බුදුරජාණන් වහන්සේගෙන්. එතකොට ඒ කාලේ බුදුරජාණන් වහන්සේ කොහෙද වැඩි හිටියේ කියන එක තමයි නිදානේ වෙන්නේ. වැඩි හිටපු ස්ථානය. එතකොට ඒකාන් සමයන් භගවා සාවත්යෙන් විහෙරදි ජේතවන අනාථ පින්නිකස්ස ආරාමේ. එතකොට ඒ කාලේ බුදුරජාණන් වහන්සේ වැඩ වාසය කරේ සවැත් නුවර ජේතවන නම් අනේ පිණිසතුමාගේ ආරාමේ. එතකොට ඒ ගැන අපි කලින් සඳහන් කරලා තියෙනවා. සවැත් නුවර සාවත්තියන් කියනකොට මෙතන සවැත් නුවර කියලා කිව්වාට සවැත් නුවර සමීපේ තමයි මේ ජේතවන ආරාමේ තියෙන්නේ. නගරය ඇතුළේ නෙමෙයි. ජේතවන කෙනෙකුගේ තේරුම අහලා තියෙනවනේ. ජේත කියන කුමාරෙක් සතු රාජකුමාරයෙක් සතු වුණු වියන තමයි අනේ පිණිසිරතුමා මිලදී අරගත්තේ. ඒ නිසා ඒ වනයේට ජේත කුමාරයෙක්ගේ වනය නිසා ජේතවනය කියලා මේක නම් කරා. එතකොට අනේ පිණිසිරතුමා විසින් කරපු ආරාමය තමයි අනාථ පිණ්ඩිකස්ස ආරාමය කියලා කියන්නේ, නැත්නම් ජේතවන ආරාමය කියලා කියන්නේ. භාග්‍යවතුන් වහන්සේ වැඩ සිටි නැත්නම් සුජීවත් වැඩවාසය කරපු අරුදු 45ක් කාලේ, කියන්නේ බුද්ධත්වයට පත් වෙන පස්සේ අරුදු 45ක් කාලයක්නේ වැඩවාසය කරේ. ඒ 45 වසරේ 45 අවුරුද්දේ වැඩිම කාලයක්, වැඩිම වස් කාලයක් වැඩවාසය කරේ ජේතවන ආරාමයේ. එක තක් වෙන වස් 19ක් අරුදු 19ක් වැඩවාසය කරලා තියෙන්නේ මේ ආරාමයේ. තොරන් මේ කාලේ ඉන්නකොට බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරනවා. ආමන්ත්‍රණය කරාම මහණෙනි කියලා ආමන්ත්‍රණය කරාම මේ භික්ෂුන් වහන්සේලා ඒකට පිළිතුරු දෙනවා භාග්‍යතුන් වහන්සේ කියලා. පිළිතුරු දුන්නන් පස්සේ, ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ යමක් දේශනා කරනකොට මහණෙනි කියලා භික්ෂුන්වන්ට ආමන්ත්‍රණය කරනවා. ආමන්ත්‍රණය කරාම භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය භාග්‍යතුන් වහන්සේට ස්වාමීන් භාග්‍යතුන් වහන්සේට වහන්සේ කියලා ආමන්ත්‍රණය කරනවා. එහෙම කරාන් පස්සේ බුදුරජාණන් වහන්සේ ඒ සූත්‍රේ නැත්නම් මේ තමන් වහන්සේ දේශනා කරන අදහස් කරන කාරණාව දේශනා කරනවා. භාග්‍යතුන් වහන්සේ මෙසේ වදාළසේක. මහණෙනි, දැන් මේ ගොඩක් දුරට භික්ෂුන් වහන්සේලා දේශනා කරද්දී මහණෙනි භික්ඛවේ කියලා තමයි කියන්නේ. එතකොට විශේෂයෙන් වෙන ගෘහපති පිරිසකට හෝ බ්‍රාහ්මණ පිරිසකට නම් මේ සූත්‍ර දේශනා කරන්නේ. එතකොට ඒ ඉන්න ප්‍රධාන කෙනාගේ ප්‍රධානියා ඉන්න පිරිස ප්‍රධාන කෙනා ආමන්ත්‍රණය කරනවා. රජ කෙනෙක් කියන මහරජ බ්‍රාහ්මණන් බ්‍රාහ්මණ කෙනෙහි මාන්ත ආමන්ත්‍රණය කරනවා. නැත්නම් වෙන කෙනෙක් ප්‍රධාන කෙනෙක් කියන එයාගේ නමින් ආමන්ත්‍රණය කරන අවස්ථාවක් තියෙනවා. දැන් මහානාම සාක්‍යතුමා ඇවිල්ලා කරුණිමසනකට මහානාම කියලා තමයි ආමන්ත්‍රණය කරන්නේ. ඉතින් මෙතනදී පොදුවේ භික්ෂුන් වහන්සේලාට මේක දේශනා කරපු නිසා මහණෙනි කියලා තමයි ආමන්ත්‍රණය කරලා තියෙන්නේ. අදිචිත්තේහි එක වරහන් ඇතර දක්වලා තිනවා විදර්ශනා පාදක අෂ්ට සමාපatti චිත්තේ කියන එක තමයි අදිචිත්තේ කියලා කියන්නේ. අදිචිත්තේහි යදුණු මහානුහු විසින් කලින් කල කරුණු පහක් මෙනෙහි කළ යුතුය. කවර පහක්දයක්? දැන් මේ කියන්නේ සාමාන්‍යයෙන් කටයුතු කරන අවස්ථාව නෙමෙයි, අදිචිත්තේ යන අවස්ථාව. අදිචිත්තේ කියලා කියන්නේ විදර්ශනා වෙන් යුක්ත අවස්ථාව. එහෙ නැත්නම් අෂ්ට සමාපatti චිත්තේ දෙන අවස්ථාව. ඒ කියන්නේ රූපාවච අරූපාවචර සමාපත්තිය කයදින අවස්ථාව, නැත්නම් ඒ ධ්‍යාන සඳහා උත්සාහ කරන අවස්ථාව, එහෙම නැත්නම් විදර්ශනා විහෙදින අවස්ථාව කියන එක.
ඒ දිනකට කාරණා පහක් කලින් කල මනසිකාරය කළ යුතුයි කියලා පෙන්වා දෙනවා. මොනවද ඒ කාරණා පහ? කියන තැන බලන්න ඕන. මෙතෙන්දී අටකථාචරයන් වහන්සේ දක්වලා තියෙන මේ අදිචිත්තය කියන එක කොහොමද දක්වලා තියෙන්නේ? තත් අදිචිත්තමනියුත්තේ නාති. මෙහි අදිචිත්තේ යෙදෙනවා කියලා කියන්නේ මොකද්ද? දස කුසල කම්මපත වශයෙන් uppannan cittan cittameva. එතකොට දස කුසල කර්මපත වශයෙන් උපන්නා වූ සිතට සිතමයි කියලා කියනවා. චitte සාමාන්‍ය සිත. ඒ කියන්නේ සාමාන්‍ය කුසල සිත. දස කුසල කර්මපත දන්නවනේ. ප්‍රාණඝාතයෙන් වෙන්වීම, අදත්තාදෙන වෙන්වීම, කාමීත්‍යාචාරයෙන් වෙන්වීම, නැත්නම් අභ්‍යග්‍රමචරයෙන් වෙන්වීම, මුසාවාදයෙන් වෙන්වීම, සාමරයෙන් වෙන්වීම, මුසාවාද පිසුනාවාච පරස සම්ප්‍රප්පලාප අභිජ්ජා ව්‍යාපාද මිච්ඡාදිට්ඨි මේ 10. එතකොට මේ ඒ වගේ වෙන්වීම දස කුසල කර්මපත වෙනවා. ඒ ප්‍රාණඝාතයෙන්. එතකොට ඒ අවස්ථාවේ දෙන සිතර කියනවා සාමාන්‍ය කුසල සිත. නැත්නම් අර අපි මුලින් කිව්වේ දාන සීලාදී දස පුණ්‍යක්‍රියාවලිය දෙනවා නම් ඒකත් සාමාන්‍ය සිත. ඒ කියන්නේ සාමාන්‍ය මට්ටමේ කුසල සිත ගැන කියන්නේ. ඒක සිතයි කියලා කියනවා. විපස්සනා පාදක අෂ්ඨ සමාපatti චitte විදර්ශනා පාද කෂ්ඨ සමාපatti චitte. ඒ කියන්නේ විදර්ශනා වෙන්නු අෂ්ඨ සමාපatti උපදවත්ත කෙනෙක් ඒ ධ්‍යානයට සමයදී ඉන්නේ නැගී සිටලා විදර්ශනා කරනවා නම් එහෙම නැතිනම් ත්‍රිජුව කෙනෙක් සුද්ධ විදර්ශක වශයෙන් විදර්ශනා භාවනා කරනවා නම් හෝ නැත්නම් අෂ්ඨ සමාපatti සමයදී ඉන්න අවස්ථාවක් නම් හෝ ඒක අර සාමාන්‍ය සිතට වඩා අර මොනින් කිව්ව දස කුසල කර්මපත දස පුණ්‍ය ක්‍රියාදී ඒ සිතට වඩා අධික නිසා ඒක කියන අධිචිත්තය කියලා. ඒ කියන්නේ අරික් සාමාන්‍ය කුසලයට වඩා මේ සිත ප්‍රබලයි බලවත්. ඒ නිසා මේක කියන අධිචිත්තය කියලා. ඒතර මේ අධිචිත්තේ යෙදෙන අවස්ථාවේ යෙදෙනකොට ඒක න කරුණු පහක් මනසිකාරය කරන්න ඕනේ කියලා තමයි කියන්නේ කලින් කලට. ඒ කියන්නේ හේතුව තමයි එහෙම ඒ විදර්ශනා භාවනාවේ හෝ අෂ්ටාංගපත්‍ය වල ඉන්නකොට ඒකට බාධා ඇති වෙන්න පුළුවන් වෙනත් විතරක වලින්. වෙනත් විතරක වලින්. එනිසා ඒක හඳුනා ගන්නට ඕන. ඒක හඳුනාගෙන දුරු කරන්නට ඕන. දුරු කරන්න පුළුවන් කාරණා පහ තමයි මනසිකාරය කරන්න කියලා කියන්නේ. මනසිකාරය කරන්න කියන්නේ මේක අදහස් කරලා කියන්නේ ඒ කුසල් සිතට අධිචිත්තයට හානි කරන යම් විතරකයක් ආවනම් බාහිර විතරකයක්. ඒ විතරකේ දුරු කරගන්න ක්‍රම පහක් තමයි කියන්නේ. පළවෙනි කාරණේ තමයි මහණෙනි මේ ශාසනය යම් අරමුණකට පැමිණ යම් අරමුණක් මෙනෙහි කරන මහණවට ඒ කියන්නේ යම් කිසි විදර්ශන අරමුණක විදර්ශනා භාවනාවක් යෙදෙනවා නම් කො යම් ධ්‍යානයක් උපදවා ගන්න උපචාර සමාවදයක් හෝ අර්පණ සමාදයක් උපදවා ගන්න කියලා යම් කසින අරමුණක් හෝ මෙනෙහි කරනකොට නැත්නම් වෙනත් කර්මස්ථානයක් ගැන වාසය කරනකොට යාට ලෝභ සහගත වූ දේශ සහගත වූ මොහ සහගත වූ ලාම කකුසල විතරක උපදීද්ද එහෙම කරගෙන යනකොට අතරපතර අතරින් අතර මේ ලෝභ සහගත අකුසල විතරක එන්න පුළුවන් දේශ සහගත විතරක එන්න පුළුවන් මොහ සහගත විතරක එන්න පුළුවන් මේ තුර මේකවරේ දෙන්නේ නැහැ මේක එකක් යෙදෙන්න පුළුවන් මොකද සිත තාම හොඳට වසී කරගත්තේ නැති හින්දා ඒ කුසල අරුණේ එස් ධ්‍යානේ හෝ විදර්ශනාය වසී බාහිරපත් නොකරගත් හින්දා විටින් විට මෙන්න මේ කෙලස් විතරක අකුසල විතරක එන්න පුළුවන්. එතන ලෝභ සහගත දේශ සහගත මොහ සහගත කියලා කියන්නේ ප්‍රධානම අකුසල මුල් තුන පදනම් කරගෙන ඒ මුල් තුනට අමතර වෙනත් ආකාරයේ අකුසල විතරකත් එන්න පුළුවන්. ඒ කවර ආකාරයක අකුසල විතරකක් આવොත් මොකද්ද කරන්නට ඕන? එතන මුලින්ම යා දක්ෂ වෙනට ඕන මේ අකුසල විතරක හඳුනා ගන්නට. අකුසල විතරක හඳුනා ගන්නට. දැන් කසින නිමිත්තක් අරගෙන පටිවි කසිනේ අරගෙන භවනා කරන කෙනෙකුට ඒ නිමිත්ත උගුරවා ගන්න නැත්නම් පරිකර්ම භවනා කරන කෙනෙකුට. අද පරිකර්මයෙන් පස්සේ නිමිත් අරගෙන පටිභාග නිමිත් උපදවගෙන සඳහා භවනා කරන කෙනෙකුට. හදිස්සියේ මේ ලෝභ සිති විල්ලක් හට ගන්න පුළුවන්. නැතනම් දේශහිතිලා කඩ ගන්න පුළුවන්. සමහරට බාහදාවට භාවනාවට බාධා ඇති කරන ක්‍රමසතෙක්ගේ සද්දයක් නිසා හෝ ක්‍රමියක දෂ්ට කිරීමක් නිසා හෝ තරහක් ඇති වෙන්න පුළුවන්. එහෙම නැතිනම් වෙනත් බාහිරින් ඇතිවිච්චි මොනවා හරි මානසික හොඳක් හරි වෙන සද්දයක් හරි දෙයක් නිසා ඒ
කවර බාහිර ආරම්මණයක් ලැබුණාම ඒ ඔස්සේ එක්ක ලෝභ සිතිවිලි හට ගන්න පුළුවන් දේශ සිතිවිලි හට ගන්න පුළුවන්. ඉතින් වැඩිපුර දේශ සහගත චරිතයක් නම් ඒ අරමුණු ගැලිනකොට දේශ හට ගන්න පුළුවන්. තමන්ගේ භාවනාවටත් බාධාවක් ඇති වෙනම නිසා. ඉතින් රාග චරිතය සම රාග ස්වභාවය අධික කෙනෙක් රාග චරිතයක් නිකාට ලෝභ සිතිවිලි හට ගන්න පුළුවන් විදිහ ඒ බාහිර අරමුණු නිසා ශබ්ද නිසා හෝ ඉස් දැන් පුරුෂයෙකු නම් භාවනා කරන ස්ත්‍රී කෙනෙක්ගේ හඬක් ඇහුණාම නැත්නම් වෙනත් සුවඳක් සුගන්ධ වාද්‍යයක ඒ සුවඳ ඇති වුණාම ඒ වගේ දේවල් නිසා ලෝභ සිතිවිලි හට ගන්න පුළුවන්. ඉතින් ඒක හඳුනාගත්තේ නැති වුණත් වෙන්නේ ඒ සිතිවිල්ල ඔස්සේ දිගටම යනවා. ඒ සිතිවිල්ල ඔස්සේ දිගටම ගිහිල්ලා බොහෝ විට භාවනාවෙන් දුරස් වෙලා වෙනත් මනෝලෝකයක අතරමං වෙනවා. ඉන්සයක ටග්ගර හඳුනා ගන්න පුළුවන් වෙනට ඕන. ඒතකොට දැන් මේ තරහ සිතිවිල්ල කඩගත්තා. දැන් මේ හටගෙන තියෙන භාවනාවට බාධා ඇති වෙන වෙන සිතිවිල්ලක් කියලා තේරුම් ගත්තාම කරන්න ඕන යක්කුසවිතා දුර කරගන්න නම් මුලින්ම දක්ෂ වෙන හඳුනා ගන්න හඳුනාගත්ත කෙනාට පුළුවන් ඒක දුර කරන්නට. දුර කිරීම සඳහා කියන පළවෙනි උපක්‍රමය තමයි ඒ විතරකෙන් අඤ්ඤු කුසල සම්පූර්ණ විතරකයක් මෙනෙහි කරන්න කියලා කියනවා. කුසල සම්පූර්ණ විතරය මෙනෙහි කරන්න කියලා කියනවා. ඒ කුසල නිමිත්තක් මෙනෙහි කරනකොට තරහක් ඇති වුණා නම් ඒ කේන්තිය දුර දිග යන එක වළක්ව ගන්නට ඒ ඔස්සේ බොහෝ විතරක අකුසිත ඇතින වළක්ව ගන්නට ඊට ප්‍රතිවිරුද්ධව එකක් මෙනෙහි කරන්න ඕන. කුසලයක් මෙනෙහි කරනවා. එහෙම මෙනෙහි කරනකොට ඒ බාධ ඇති චකුසයට විරුද්ධ කුසලයක් මෙනෙහි කරනකොට අර ලෝභ සහගත වූ හෝ දේහ සහගත මොහ සහගත වූ ඊලාම කකුස ධර්මිය දුර්වල යනවා කියනවා. ප්‍රහීන වෙලා යනවා කියන නාසයට යනවා. එහෙම වුණාම තමන්ගේ නැවත තමන්ගේ සිත තමන්ගේ సంతානේ මනාකොට පිහිටනවා. තැම්පත් වෙන එකගෙන සමාධිගත වෙනවා. ඒකට උදාහරණයකින් කියනවා යම්කිසි දක්ෂ වඩුවෙක් හරි වඩුවෙක්ගේ අතවැසියෙක් හරි වඩුවෙක් හරි වඩුවෙක් ගැතවැසියෙක් හරි දැන් ලෑල්ලකට ගහලා තිබ්බොත් ලොකු යණයක්. යණේ ගලවන්න වුණාම කරන්න ඕනේ කණිප්පත හරවලා යණේ තියෙන එකට උඩින් යණේ අනිත් පැත්තට තව පොඩි යණයක් තියලා යණේ උඩින් තව පොඩි යණයක් තියලා තට්ටු කරනවා මිටි. එතකොට අර යණේ ටික ටික යටට ගිහිල්ලා හරි පැත්තෙන් ගැලවිලා යනවා. එහෙම දැකලා ඇති සමහර කරනවා. ඒ කියන්නේ මේ ඇණි අර තොපි තියෙන පැත්ත නෙමෙයි දැන් ඇණි ලියට වැදිලා තියෙන පැත්තේ අනිත් පැත්තට මතු වෙලා තියෙනවා නම් ඒ ලෑල්ල අනිත් පැත්ත හරවලා ඒ ඇණි මුල පැත්තට තව ඊට වඩා කුඩා ඇණියක් තියලා ඒකෙන් තට්ටු කරනවා. උඩින් තට්ටු කරනවා. මිටින් ගන්න. එතකොට අර ඇණි ටික ටික යරට ගිහලා ගිහලා අනිත් පැත්තේ මතු වෙනවා. එතකොට මේ සූම් ඇණිය වගේ තමයි මෙනෙහි කරන කුසල විතරකේ අර ඇතිවිච්චි ලෝභ සහගත හෝ උදේස සහගත හෝ මෝහ සහගත අකුසලයේ තමයි මහයනිය වගේ. දැන් මේ කා වේදිලා තියෙන හිතේ. ඒක දුර කරන්න ඊට වඩා සිවුමැනියක්. කුසල නිමිත්තක්කින් ඒක දුර කරනා වගේ තමයි. අර කුඩායනියක් තියලා අනිත් පැත්තෙන් ඒකට ගහන එක. තට්ටු කරලා ඒක ඉවත් කරන එක. ඒ වගේ කරන්න ඕන කියනවා. අර අකුසල විතරක් ඇති වුණාම අර කරගෙන ආපු භාවනාවට බාධා ඇති විතරක් ඇති වුණාම ඊට ප්‍රතිපක්ෂව කුසල විතරක් මෙනෙහි කරලා ඒක ඉවත් කරනවා. අර අනිත් පැත්තෙන් විරුද්ධ පැත්තෙන් දැන් අඳු මිටියක් නැත්තම් එනේ ගලවන්න කරන්න තියෙන්නේ අනිත් පැත්තෙන් කුඩෑණයක් තියලා තට්ටු කරලා ඒක යටින් අනිත් පැත්තෙන් ගලව දාන්න පුළුවන්. ත්‍රියණේ ගලවන්න ලොකු වෙනයක් පාවිච්චි කරන්නේ නැහැ. එහෙමවත් එහෙම ඒ අනිත් නැවත හිර වෙනවනේ. නැත්නම් කුඩෑණයක් තමයි පාවිච්චි කරන්නේ. ඒ විදිහට කරනකොට අර අකුසල විතරක දුර වෙලා තමන්ගේ ඒ සීත නැවත තමන්ගේ කොසර සිත නැවත තැම්පත් වෙනවා. තමන්ගේ సంతානෙ පිහිටනවා සමාධිගත වෙනවා කියන එක එක උපක්‍රමයක්. ඒ කියන්නේ පළවෙනි කාරණය තමයි ඒ අකුසල විතරකට විරුද්ධව කුසල විතරක සිද්ධ කරන්නේ. කුසල නිමිත්තක් මෙනෙහි කරන එක. අකුසල නිමිත්තෙන් අන්නේ කුසල නිමිත්තක් මනසිකාර්ය කරන එක. මෙතෙන්දී කියනවා ඡන්ද සහගත වූ රාගින් යෙදෙනා වූ තුන් විතරකයන්ගේ උපදි ස්ථානයේද අරමුණ දති යුතුයි. එතකොට රාගාදී විතරක ඇති වෙන ඡන්දයත් සමග එතකොට ඒ රාග ద్వේස මෝහ කියන මේ තුන් විතරකයන්ට උපදි ස්ථානයත් අරමුණක් දැනගන්න කියලා කියනවා.
ඒක දැනගත්තොත් තමයි පුළුවන් වෙන්නේ මේක දුර කරන්නට. ඒක ඡන්ද සහගත වූ විතරක්යන්ට ඡන්දේ රාගය හා සම්බන්ධයි. ඒ විතරකේ ලොබ සහගත සිත් අට දෙනා තමයි ශේෂ්ඨ වෙන්නේ. නැත්නම් උපන් බිම වෙන්නේ. කැමැත්ත ලෝභය සහගත විතරකයට උපද්ධ ස්ථාන වෙන්නේ ශේෂ්ඨ වෙන්නේ ලොබසිත අට. ලොබසිත අටේ ලෝභය උපදින්නේ. දේශ සහගත විතරකයන්ට උපද්ධ ස්ථාන වෙන්නේ දේශසිත දෙක උපන් බිම වෙන්නේ. මොහ සහගත විතරකයන්ට අකුසල සිත් 12ම. මොකද මොහේ කියන්නේ කක්කසස සිත් 12ම තියෙනවා. ඒක දන්නේ සාමාන්‍ය අභිධර්මයේ යම් මාත් මෙගෙන ගත්ත අය. ඒ අකුසල සිත් 12ක් තියෙන්නේ. අකුසල සිත් 12න් 8ක් ලෝභ මූලිකයි. ඒ කියන්නේ ලෝභය තමයි ප්‍රධානය. ලෝභය තමයි අකුසල මූලවලින් ලෝභය තමයි ප්‍රධාන වෙන්නේ. දේශය ප්‍රධාන වෙච්චි දේශ මූල සහගත සිත් තියෙන දෙකයි. ඊට පස්සේ මොහයා සම්බන්ධ විචිකිච්ඡා උද්දච්ච සම්පති සිත් දෙකක් තියෙනවා. ඒකට විචිකිච්ඡා සහසිත විචිකිච්ඡාවට අදාළයි. උද්දච්ච සහගත සිත් උද්දච්චයට අදාළයි. නමුත් මේ 12ම මොහේ තියෙනවා. 12ම මොහේ තියෙනවා. එනිසා මොහය විතර කියන්නේ මේ 12ම උපනිස්තන වෙනවා. ඒ කියන්නේ මුලාව නිසාම තමයි ලෝභය හටගන්නේ. මුලාව නිසාම තමයි ද්වේෂය හටගන්නේ. මුලාව නිසාම තමයි උද්දච්චය නැත්නම් විචිකිච්ඡාව දෙක හටගන්නේ. එතකොට ඒ මොහේ කියන එක ප්‍රකට නැහැ ඇත්තට. ලෝභ සහගත සිත් අටයක මොහේ සමග ලෝභය දෙනවා. ලෝභය තමයි ප්‍රධාන වෙන්නේ, ප්‍රකට වෙන්නේ. ද්වේෂ මූල සිත් දෙකෙත් මොහයත් එක තමයි තියෙන්නේ. නමුත් ඒකේ ද්වේෂය තමයි ප්‍රකට වෙන්නේ. විචිකිච්ඡා සෞද්දාජ සිත් දෙකෙත් මොහේ තියෙන. ඒකේ විචිකිච්ඡාව සෞද්දාජ තමයි. විචිකිච්ඡා සිතේ විචිකිච්ඡා ප්‍රකට වෙනවා. උද්දාජිත උද්දාජය ප්‍රකට වෙනවා. එතකොට මේ හැම එකටම සත්ව සහ සංස්කාර දෙක තමයි අරමුණ වෙන්නේ. එක්කෝ සත්‍ය අරමුණු කරගෙන ලෝභ දේශ මොහ හට ගන්නවා. නැත්නම් සංස්කාර අරමුණු කරගෙන ලෝභ දේශ මොහ හට ගන්න. සංස්කාර කියවම අචේතනික දේවල් ඇතුළත් වෙනවා. සත්ව කියවම සචේතනික දේවල් විතරයි. නැත්නම් වෙන විදිහෙන් කිව්වොත් සචේතනික සංස්කාර සහ අචේතනික සංස්කාර. ඒක තමයි අරමුණ වෙන්නේ. මුලින් කිව්ව උපත් ස්ථානයේ අරමුණ. එතකොට උපදිනේ කොතනද? ලෝභය උපදින්නේ මේ සිත්, ලෝභ සිත් අටේ ඡන්දය ආදී ඡන්දේ ලෝභය සම්පූර්ණයිනේ. ලෝභය සහගත ලෝභ සිත් වලට අදාළයි. පටිගය නැත්නම් දේශය. පටිගය දේශ දෙක හටගන්නේ. මොහය මුලා සහගත බව සිත් 12ම හටගන්නවා. විචිකිච්ඡා විචිකිච්ඡා සහිතේ උද්දච්ච උද්දච්ච සහගත සිතේ. එතකොට මේ හැම එකකටම අරමුණ වෙන්නේ සත්ව සහ සංස්කාර කියන දෙක. එතකොට ඒවා ඉෂ්ඨ අනිෂ්ඨ වශයෙන් නොසමව බලන කොට සත්‍යයන් කෙරෙහි සංස්කාරයන් කෙරෙහි මේ විතරක උපදිනවා කියන්නේ. ඉෂ්ඨ අනිෂ්ඨ වශයෙන් නොසමව බලන කල්ය කියලා කියන්නේ. ඒ කියන්නේ එක්කෝ මේ දැන් පුද්ගලෙක් දැක්කහම සත්‍යයක් හිතන කවරේ පුත් ඉෂ්ඨගුරු පුරුෂයෙකු පුරුෂ ඉෂ්ඨයෙක් දැක්කහම ඒ අරමුණ දකින්න රූපය නැත්තම් ඒ ශබ්දය හෝ ගන්ධය හෝ ඒ ඔක්කොර අරමුණ සත්‍යයෙන් ලැබෙන අරමුණ ඉෂ්ඨ වාසයේ මානසිකාරය කරන්න ගියොත් ඒත් ඡන්ද සහගත වූ විතරක හටගන්නේ. ලෝභ සහිත විතරක හටගන්නවා. අනිෂ්ඨ වාසයේ මානසිකාරය කරන්න ගියොත් දේශ සහගත විතරක හටගන්නවා. එනකොට දෙවිධයටම ඉතින්. එතකොට වෙන්න ඕන ඒකේ යථා ස්වභාවය තේරුම් ගන්න එක. දැන් තමන් කැමති නැති කෙනෙක් මුණ ගැසුනත් එහෙම යා ඒක අනිෂ්ඨ වාසයේ මානසිකාරය කරන්න. එතකොට ඒක ඔස්සේ යාට ද්වේෂය හටගන්නේ. ඒක යථා ස්වභාවය දකින්න එක රූපේ නියම ආකාරය බලන එක නියම ආකාරය දැනගන්න එක. ඒක දෙතිස් කුණපයක් වශයෙන් හරි 18 ධාතුවක් වශයෙන් හරි ඒ ආදී විදිහට දැනගන්න එක. එහෙම නැතුව ඉෂ්ඨ වශයෙන් අනිෂ්ඨ වශයෙන් හෝ මේ සත්‍යය දිහා බලනකොට හෝ සත් අරමුණක් දිහා බලනකොට හෝ සංස්කාර අරමුණක් දිහා බලනකොට හෝ තමයි අර කියපු ඡන්ද සහගත වූ එතනයි රාග සම්පූර්ණ වූ දේශ සම්පූර්ණ මොහ සම්පූර්ණ විතරක හටගෙන කුසල විතරක උපදින්නේ. එනිසා මේ අදිචිත්තේ හිත හසුරවන්න නම් මෙන්න මේ කරුණ දැනගන්න ඕනේ. විතරකයේ උපදින ස්ථානයත් ඒකට භූමිය මොකද්ද? ශේෂ්ත්‍රය මොකද්ද? රාග නැත්නම් ඡන්දේ ඒකට ඡන්ද සම්පූර්ණ රාගයෙන් ඡන්ද සම්පූර්ණ නිසා කිව්වේ. ඒකට ලොබසිතට පඩෙක
ද්වේෂයට ද්වේෂිත දෙක මොහයට සිද්දලහම විචිකිච්ඡාට විචිකිච්ඡාසිත උද්දච්චට උද්දච්ච සිත. එතකොට ඒක හටගන්නේ ඇයි? සත්තහ සංස්කාර අරමුණු ඉෂ්ඨව අනිෂ්ඨ වශයෙන් මනසිකාර කරද්දි උපදින්නේ. එහෙනම් ඒ ඉෂ්ඨව අනිෂ්ඨ වශයෙන් මනසිකාර නොකර ඒක් සංස්කාර ඒ සත්ව සංස්කාර දෙක යථා ස්වභාවයේ දැනගන්න එක දාගත්තෙන්නේ. ඒක දැනගත්තාම තමයි පුළුවන් වෙන්නේ ඒක දුරු කරන්න. ඒක දුරු කිරීම සඳහා කරන්න මොකද්ද කියන්නේ? අඤ්ඤං නිමිත්තං මනසිකාත්තබ්බං කුසලෝප සංහිතං කියලා කියනවා. ඒතර කුසල නිස්සෘතෝ අනි නිමිත්තක් මනසිකාරය කරන්නයි කියලා කියන්නේ. අනි නිමිත්ත මොකද්ද? ඒක දැනගන්නට ඕන අපි. ඒක අනි නිමිත්තක් මෙනෙහි කරනවා කියනකොට ඡන්ද සහගත විතරකයන්ට ඉතින් හඳුරගෙන ගන්න ඕන ලෝභය කියන එක. එතකොට සත්‍යයන් කෙරෙහි උපන් කල්හි ඒ කියන්නේ සත්වයක් සත්ත්ව අරමුණක් යම් පුද්ගලයෙක් දැකලා ලෝභසහගත විතරකයක් හටගත්තොත් එතකොට ඒ ගොඩක් දුර සත්වයක් නිසා තම කැමති කෙනෙක් නම් ඡන්දසහිතරයක් හටගත්තා එතකොට ඇතිවෙන ලෝභය. එතකොට කරන්න තියෙන්නේ ඒ කියන්නේ ලෝභය රාගය කියන්නේ හතගන්නේ ඒක දුර කරන්න තියෙන්නේ ඊට ප්‍රතිවිරුද්ධ කුසල මානසිකාර්ථයම අසුභ භාවනාව කියනගෙන මෙනෙහි කරන එක. එතකොට ඒකට අනි නිමිත්ත තමයි අනි කුසල නිමිත්ත තමයි අසුභ භාවනාව අසුභ නිමිත්ත. එතකොට කලින් තමන් අසුභ නිමිත්ත වඩලා හුරු කරලා තියෙනවා නම් ඒක භාවිතා කරලා තියෙනවා නම් යාට පහසුයි ඒක ඒ වෙලාවට අගල යොදාගෙන දුර කරන්න. එතකොට අසුභ නිමිත්ත භාවිතා කරලා නැතිනම් භාවනාව සිඳුන කරලා නැතිනම් ඉතින් ඒක සාමාන්‍ය මට්ටමින් හිතුවා කියලා දුර වෙන්නේ නැහැ. සැහැහෙන මානසිකාරයක් කරන්න වෙනවා. එනිසා තමයි අර මලින් මොහොර කරන්නේ ආචරණ වහන්සේලා කමට හඳිනකොට ආරක්ෂක කර්මස්ථාන කියලා අසබානුස්සති මෙත්තානුස්සති මරණානුස්සති බුද්ධානුස්සති වගේ කර්මස්ථාන මොනින් දිනු කරවන්නේ ඒවා වඩන්න කියලා කියන්නේ මේ අවස්ථාවේ ප්‍රයෝජනෙට ගන්නට. එතකොට අසුභ නිමිත්ත කෙනෙක් අසුභ භාවනා කෙනෙක් වඩලා තිබ්බනම් යාට පහසුයි ටක් ගාලා ඒ රාගසාති තරකක් ආවා නම් ඒ වෙලාවට අසුභ නිමිත්ත භාවනා මානසිකාරයේ අසුභ මානසිකාරයේ දිලා ඒක දුරු කර ගන්නට. මේක වඩපු කෙනෙකුට පහසෙන් දුර කරන්න පුළුවන්. නොවඩපු කෙනෙකුට නම් සැහැණ උත්සාහයක් වීරයක් දරන්න වෙන ඒක දුරු කර ගන්නට. සංස්කාර කෙරෙහි උපන්නොත් සත්‍යය කෙරෙහි උපන්නා තමයි ලෝභය හටගන්නේ. රාගය හටගන්නේ. සංස්කාර වෙනත් ඔය මොනවාද වස්තු සම්පත් දේවල් තමන්ගේ උපකරණ වෙන්න පුළුවන් වෙනත් ලස්සනයි හොඳයි කියලා හිතන දේවල් අචේතනික සංස්කාර. ඒවහ කෙරෙහි ලෝභය හටගත්තොත් එතනදී මනසිකාරය කරන්නට ඕන අනිත්‍ය මෙනෙහි කරන එක. අනිත්‍ය සංඥා වලන එක. අනිත්‍ය සංඥා වලන එක. ඒකේ අසුභය වඩන්න බැහැනේ දැන්. ලොකු උදාහරණයක් වශයෙන් අපි හිතමු කාට හරි ලස්සන වෙන කෙනෙක්ගේ හොඳ අලුත් උපකරණයක් තිබුණා කියලා. අපි කොහොම පරිගණකයක් වෙන්න පුළුවන් නැත්නම් දුරකථනයක් වෙන්න පුළුවන්. කවුරු හරි හැම ගණක් ඇවිල්ලා කාටරේ පේනනවා. තමන් ළඟ තියෙන දක් වෙන කෙනෙක් ළඟ පරිහරණය කරන පගන දකින් තමන්ට ත්‍රෝභය හට ගන්න පුළුවන් ඒක දැක්කම. එතකොට ඒකේ අසුභය මෙනෙහි කරන්න බෑනේ. ඒක අචේතනික දෙයක්. නිසා කරන්නේ නැතිනේ ඒක අනිත්‍ය සංඥා මෙනෙහි කරන මේක විනාශ වෙන දෙයක්, අනිත්‍යත්වයටපත් වෙන දෙයක්. ඒක අනිත්‍ය ස්වභාවය වෙන ආකාරය මෙනෙහි කරනවා. ඒක ඉතින් ගැඹුරු විදර්ශනා මට්ටමින් වෙන්න පුළුවන්, සරල මට්ටමින් හෝ මනසිකාරය කරන්නට ඕන. ඒක කැඩලා බිඳ විනාශ වෙන ආකාරය හෝ දකින්නට ඕන. ඒ තුලින් හෝ ඒකේ තියෙන ඒකට ඇති වුණු ලෝභය දුර කරගන්න පුළුවන් වෙනවා. ඒක තමයි ඡන්ද සහගති තරක් හටගත්තොත් කරන්න තියෙන දේ. ද්වේෂ සහගති තරක් යක් හටගත්තොත් සත්‍යයන් කිරි හටගත්තොත් එතෙන්දී කරන්න තියෙන මෛත්‍රී භාවනාව තමයි අර ඒට විරුද්ධ අනි නිමිත්ත කියලා කියන්නේ. අනි නිමිත්ත කියන්නේ මෛත්‍රී භාවනාව. සත්‍යය කිරි හටගත්තොත් සත්‍යයේ කිරි ද්වේෂය හටගන්න හටගන්න පුළන්නේ. සංස්කාරයේ කිරි හටගත්තොත් තරහව එතෙන්දී මෛත්‍රීණේ වඩන්නට තියෙන්නේ. මොකද අචේතනික දේවල් සම්බන්ධයෙන් මෛත්‍රී වැඩිමක් නැහැනේ. සචේතනික දෙයක් සම්බන්ධයෙන් තමයි මෛත්‍රී වැඩිමක් තියෙන්නේ. එතන මෛත්‍රී වඩනකොට ඒ මෛත්‍රී අරමුණු කරනදී අරමුණු කරන්නේ පුද්ගලෙක්, සත්ත්ව පුද්ගලෙක්. ජීවමාන කෙනෙක් වෙනට ඕන. සංස්කාරයක් කෙරෙහි නම් ඒ දේශ උපන්නේ. එතකොට කරන්න කියන්නේ ධාතු මනසිකාරය තමයි වඩන්න කියන්නේ. ධාතු මනසිකාර තමයි ඒ දේශයේ දුරකනති අන්නේ කුසල නිමිත්ත වෙන්නේ. මෝහසාගති තරකයක් උපන්නොත් එතෙන්දී කරන්න තියෙන්නේ පංච ධර්මයෙන් ඇසුරු කිරීමෙන් තමයි අනි නිමිත්ත කියලා කියන්නේ. පංච ධර්ම මොනවද? මම පැහැදිලි කරන පංච ධර්ම.
ගරුවපවාසු උද්දේශෝ උද්දිට්ඨ පරිපුච්ඡනං කාලේන ධම්ම සවනං ධානා ධාන විනිච්ඡයෝ පංච ධම්මෝ පනිස්සාය මෝහ ධාතු පහියති. එතකොට එතන කරුණු පහක් කියන මොහේ දුරු කරගන්නට මොහේ දුරු කරගන්නට කරනවන කරුණු පහක් තමයි මේ පෙන්වලා තියෙන්නේ. මේක ඒ සූත්‍රය අදාළ අටකතාවේ තමයි දැක්වෙන්නේ. ගරු උපවාසෝ කත්තමයි ගුරුවරුන් ආශ්‍රය කිරීම, ගුරුවරු ඇසුරෙහි සිටීම. එතකොට ගුරුවරු ඇසුරු කරනකොට ඒක දුරු කරන්න පුළුවන්. ඒ කියන්නේ හේතු කොහොමද? නිකන් ඇසුරු කරනවා කියලා කියන්නේ තමන්ට එහෙම විතරක් ආවොත් අකුස මොහසාදිතරක වොත් ඒක තමන්ගේ ආචාර්යන් වහන්සේ එක්ක ගුරුවරයා එක්ක සාකච්ඡා කරලා ඒක දුර කරගන්න පුළුවන්. එතකොට ගුරුවරයා ඒ විතරක් දුර කරන්න දක්ෂයි, දක්ෂ කෙනෙක් වෙන්නට ඕන. ඒ කරුණු කාරණා අනුසාරයෙන් සූත්‍ර දේශන අනුසාරයෙන් හෝ අභිධර්ම පර්යායකින් හෝ ඒ ධර්මයේ පැහැදිලි කර දීලා ඒ මොහොහි දුර කරන්න පුළුවන්. ඒ නිසා ගුරුවරයා කසර කිරීම තුළින් ඒ මොහොහි දුර කරන්න පුළුවන් ක්‍රම දෙය තියෙනවා. ඒක එකක්. ධර්මයේ පහෙන් කෝක හරි එකකින් ඒක කරගන්න පුළුවන්. ඊළඟට පරියත්ති ධර්මයේ උද්ඝාණය. ඒ කියන්නේ පරියත්තේ මනාව ඉගෙන ගන්න එක. පරියත්තිය යම් පමණකට මනාව ඉගෙන ගත්තාමත් ඒකෙන් පුළුවන් මොහොහි දුර කරගන්න. ඒතර පරියත්ති දැනුම නිවැරදිව ත්‍රිපිටක ධර්ම ඉගෙන ගත්තාම, සූත්‍ර අභිධර්ම විනය කොටස් ඉගෙන ගත්තාම ඒ මෝඩකම මොහොහි දුර කරන්න පුළුවන් ඒකෙන්. ඒතර මොහොහි දුර කරගන්න ඒ තමන්ට වැරදි අදහසක් ආවනම් මොහසත් අදහසක් වන ඒක පරියත්ති තුළින් දුර කරගන්න පුළුවන්. ඒතර පරියත්ති ධර්මයේ ඒක පැහැදිලි කරලා තියෙනවා. සත්‍යයක ඉන්නවද පුදුරියක ඉන්නවද කියන එක මොහසාවිත තරක්කයක්. ඒතකොට ඒක දුර කරගන්න ඒ කොහොමද මානසිකාරය කරන්නේ, සත්‍යය පුදු ඉන්නවද නැද්ද කියන එක පැහැදිලිව ධර්ම දේශනා කරලා තියෙනවා. ඒතකොට ඒ ආකාරයට මානසිකාරය කරාම ඒ පරියත්ති හැදෑරීමේ ඒක දුර කරගන්න පුළුවන්. එනිසා බොහෝ විට නිවැරදිව පරියත්ති හරියට හදාරගත් මේකෙන් ගත්තාම ඒ මොහ විතරකයන් අඩු කරගන්න පුළුවන්කම තියෙනවා. එක එකක්. ඊළඟ කාරණේ තුන්වෙනි කාරණේ තමයි උදේසනලද ධර්මයේ අර්ථ විචාරයීම. උද්දිට්ඨ පරිපුච්ඡනං. උද්දේශෝ කියලා දෙවෙනි එක ධර්ම විග්‍රහ ඉගෙන ගැනීම උද්ඝාරණය. උද්දිට්ඨ පරිපුච්ඡනං කියලා කියන්නේ ඉගෙනගත් ධර්මයේ උදෙසාගත ධර්මයේ අර්ථ විචාරය. මේකෙන් හොඳට අර්ථ පරීක්ෂා කරනවා. නිකම් මහගන අමතක කරලා දාන්නේ එක කොහොමද වෙන්නේ, මේක කොහොමද තියෙන්නේ, කොහොමද අටකතයි දැක්වෙන්නේ. තමන් නුවණින් ඒක මානසිකාරය කරන නැවත හිතනවා, කරුණ විමසනවා, තර්ක කරනවා. ඒ තුළින් පුළුවන් මොහි දුර කරගන්න. එතකොට උදේසනාද ධර්මය කියලා මෙතන කියන්නේ අර අතීතයේදී මේ ධර්මය ගෙන ආයි මුඛ පරම්පරාවෙන්. එතකොට ගුරුවරයෙක් ළඟින් ඒ ධර්මය අහගන්න, අහගත් ධර්මය නැවත ගිහිල්ලා ඒක පාඩම් නිකම් මානසිකාරය කරනවා. සුදුසු කාලි ධර්ම ශ්‍රවණේ කාලේන ධම්ම සවනං. සුදුසු කාලේ ධර්ම ශ්‍රවණය කිරීම තුළිනුත් පුළුවන්කම තියෙනවා මේ මොහය දුර කරගන්න. නිවැරදි ධර්ම ශ්‍රවණය කිරීම තුළින් අමෙත නැවත නිවැරදි කියන කාරණය කියනවා. මොකද ධර්මයේ වශයෙන් අධර්මයක් තියෙන්න පුළුවන්. එතකොට ධර්මයේ නිවැරදි ධර්මයක් හඳුනා ගන්න දක්ෂ වෙන්නට ඕන. ද සද්ධර්ම ප්‍රතිරූපක සූත්‍රයේ බුදුරණ දේශනා කරලා තියෙනවානේ ධර්මය නොවන දේවල් ධර්ම වශයෙන් තියෙන්න පුළුවන්, එවැනි දේවල්ට මුලාස් වෙන්නට පුළුවන්. ඒ නිසා නිවැරදි පිරිසුදු ධර්මයම ශ්‍රවණය කරන්න ඕනේනවා. එහෙම නැත්නම් වෙන්නේ මොහේ දුර කරන්නේ කියලා ධර්ම ශ්‍රවණය කරන්න කියලා ඊට වඩා මොහේකට තමයි අහු වෙන්නට පුළුවන්. ඊළඟ කාරණා තමයි ඨානා ඨාන විනිච්ඡය කියලා. කියන්නේ කාරණෙන් කාරණේ විසඳීම. එකනේ එක කරුණකින් තව කරුණක් හරියට පැහැදිලි කරගන්න එක. මේක කොහොමද එන්නේ, මේ කොහොමද එන්නේ කියලා කරුණු අනුසාරයෙන් විමසන එක, විසඳ ගන්න එක. මෙන්න මේ කාරණා පහෙන් මෝහය ප්‍රහාණය කරගන්නට පුළුවන් කියලා දක්වනවා. ඒක පංච ධර්ම. ඉතල පැහැදිලි වෙන්නේ නැති මෙන්න මේ විදිහට අකුස විතරක කඩගත්තොත් ලෝභ සහගත හරි දේශ සහගත හරි මෝහ සහගත හරි ඊට විරුද්ධ වූ කුසල මානසිකාරය කිරීම තුළින් කුසල නිමිත්තක් මෙනෙහි කිරීම තුළින් ඒක දුර කරගන්න පුළුවන්. ලෝභය නම් ඒකට විරුද්ධ සත්‍යයක සම්බන්ධ ලෝභය හැටගත්තේ අසුභ මානසිකාරයෙන්, සංස්කාරය සම්බන්ධයෙන් නම් අනිත්‍ය සංඥාවෙන්. ද්වේෂය හැටගත්තොත් සත්‍යයක සම්බන්ධ විශ්ස හැටගත්තේ මෛත්‍රියෙන්, සංස්කාරය සම්බන්ධයෙන් නම්
වෙනස් සංස්කාරය සම්බන්ධින් නම් දත මනසිකාරයෙන් මොහය හට ගන්න මේ පංච ධර්ම මනසිකාරයෙන් මිනිස් කිරීම පංච ධර්ම අනුව කටයුතු කිරීම එතකොට ඒක ක්‍රමයක් තමයි මේ විතරයි කට ගත්තාම කුසල නිමිත්තට අන්‍යෝ ඒ ඒ අකුසල නිමිත්තට අන්‍යෝ විරුද්ධ කුසල නිමිත්තක් මනසිකාරය කිරීමෙන් ඒ අකුසල ධර්මය අකුසල ධර්මය දුර කරගන්නට පුළුවන්කම තියෙනවා ඉතින් දෙවෙනි පරයය කියන බුදුරජාණන් වහන්සේ ඒ නිමිත්තෙන් අන්‍ය නිමිත්තක් ඒ අකුසල නිමිත්තට විරුද්ධව නිමිත්තක් මෙනෙහි කරනකොටත් ඒ ලෝභ සහගත වූ හෝ ද්වේෂ සහගත වූ මොහ සහගත වූ හෝ ඒ ලාමක අකුසල විතරක දුරු නැතිනම් තාමත් තියෙනම නම් ඒක ඊට පස්සේ මොකද කරන්න කියන්නේ කියනවා ඒක තාමත් තියෙනව නම් කරන්න කියනවා මේනිදු මේ විතරකෝ අකුසලය මේනිදු මේ විතරකෝ සාවාද්‍ය මේනිදු මේ විතරකෝ දුක්ඛ විපාකය කියලා විතරකයන්ගේ දෝෂ පරීක්ෂා කරනවා විතරකයන්ගේ දෝෂ පරීක්ෂා කරනවා ඒ කියන්නේ මේ මේ ආකාරයෙන් මේ විතරකේ අකුසලයි මේ ආකාරයෙන් මේක සාවද්‍ය මේ ආකාරයෙන් මේක දුක් විපාකයි කියලා දෝෂ පරීක්ෂා කරනවා ඒ කියන්නේ කොහොමද දැන් හිතන මේ විදිහට දැන් ඔන්න භවනා කර කර ඉන්නකොට අකුසල විතරක ඇති වුණා රාග ලෝභ සහිතරක් හැරුණා රාග සිතක් හටගත්ත කියන්නේ ඒතර කල්පනා කරන්නට ඕන දැන් අර විදිහට මෙනෙහි කරලා අයින් වෙ නැත්තම් බලනවා මේක තව දුරට තිබුත් මේක අකුසලයක් මේක කුසලයක් නෙමෙයි මේ ලෝභය කියන අකුසලයක් මේක වැරදි සිතිවිල්ලක් සාවද්ද දෙකක් වැරදි සිතිවිල්ලක් මේ අකුසලෙ තිබුණොත් මේ අකුසල නිසා හටගන්න දුක් විපාකයක් මේ වෙලාවෙත් මානසික වශයෙන් දුක කඩ ගන්නවා බැරි වෙලාවකත් මේ අකුසල විතරකේ විතරක කරමින් ඉන්න අවස්ථාවක මේ glycos එහෙම කාන්තෙන් අපාය උපදින්න ඒ කාන්ත මේක දුක් විපාක ඇති කරන විතරකයක් එනිසා මේ විදිහ නොඑක් නොඑක ආකාරයෙන් මේක ආදීනව මනසිකාරය කරනවා ආදීනව හිතනවා දෝෂ පරීක්ෂා කරනවා දෝෂ කියන ආදීනව හිතන එක මේක අකුසලයක්ද මේක වැරදි දෙයක්ද මේ නිසා මේ වගේ විපාක හට ගන්න පුළුවන් එතකොට මේ ලෝභය නිසා මේක තව තව වැඩි වුණොත් හේ වෙන්නේ මොකද්ද මේක වෙන හානිය තව ඕනනම් තමන් අහලා තියෙන කතා වස්තු අනුසාරයෙන් ඒ ලෝභය කරන කොටගෙන සත්‍යෝ මරණින් මත්තේ අපායට ගිහිපු අවස්ථාවන් ප්‍රේත ලෝකෙ පන්න අවස්ථාවන් මෙලොව වශයෙන් දඬුවම් ලැබිච්ච අවස්ථාන් හෝ මානසිකාරය කරලා මේක ආකාරයෙන් මේ දෝෂය පරීක්ෂා කරනකොට අරක දුර කර ගන්න පුළුවන්. එහෙම මෙනෙහි කරනකොට පරීක්ෂා කරනකොට අර ලබසාගත දේශාගත මොහසාද අකුසල විතරක දුර වෙන පුළුවන්. ඉතින් කියනවා උපමාවක් එතන දක්වනවා සැරසෙන සුළු ස්ත්‍රියක් හරි පුරුෂයෙක් හරි තරුණ ස්ත්‍රියක් හරි පුරුෂයෙක් හරි සැරසෙන ඒ කියන්නේ අලංකාරයට කැමති සැරසෙමින් ඉන්න ස්ත්‍රියකට පුරුෂයෙකුට හෝ ගේ ශාරීරියේ නැත්නම් ගෙලෙහි යම් කුණක් වැටෙනොත් සරපෙගේ කුණක් හරි බල කුණක් හරි මිනිස් කුණක් හරි වැටෙනොත් එයා ඒක පිළිකුල් කරනවාම ඒක ලැජ්ජාවටපත් වෙනවා පිළිකුල් කරනවා ඒක දුර කරනවා මේ ඒ වගේ ඒ මලකුණක් ඉදුගෙනම මලකුණක් පිළිකුල් කරන්නේ ඒකින් ඒක වැටෙනහම ලැජ්ජාවටපත් වෙන්නේ ඒකින් අයින් වෙන්නේ යම් පරිදිද ඒ වගේ දෝෂ පරීක්ෂා කරන්න කියලා කියනවා මේ විතරක දුගදහමන එකක් මිනිසා බොහෝ හානි ඇති වෙන තමන්ට බොහෝ අනර්ථයක් සිද්ධ වෙන්නේ කියලා නොඑක ආකාරයෙන් මෙනෙහි කරන. එතකොට අර අකුසල විතරකේ දුරු වෙන්න පුළුවන්. ඒක දෙවෙනි ආකාරය. දෙවෙනි පරයය. තුන්වෙනි කාරණේ. තුන්වෙනි ආකාරය තමයි එහෙම විතරකෙන් දෝෂ පරීක්ෂා කරනකොටත් තාමත් ඒ ලෝභ සහගත දේසගත මොහ සහගත යම් අකුසල විතරක තියෙනවා නම් උපදිනවා නම් ආය උපදිනවා නම් ඊට පස්සේ කරන්න කියනවා ඒ අකුසල විතරකෙන් මෙනෙහි නොකර ඉන්න කියලා. මෙනෙහි නොකර ඉන්න උත්සාහ කරන්න කියලා කියනවා. මෙනෙහි නොකිරීමට පැමිණීම මැනවේ කියනවා. මානසික නොකර ඉන්නවා. දැන් ඒ කියන්නේ හිතන්න ගියොත් මේක වැඩි වෙන්නේ. දැන් ඒ විතරකකින් හිතන්නේ ලෝභයක් හටගත්තා මේක කොච්චර කරත් යන්නේ නැහැ කියලා ලෝභය හටගත්ත බව හිතුවත් ඒ තව වැඩි වෙන්න පුළුවන්. මෙයාස කිසිම ඒ මානසික ඒක මෙනෙහි නොකර ඉන්නවා. උදාහරණයකින් කියනවා යම් ඇස් තියෙන පුරුෂයෙක් ඉස්සරහට තමන් දකින්න අකමැති රූපයක්
දකින්න කැමති නැති කෙනෙක් ආවොත් එනම් තරහ කෙනෙක් ආවා කියලා අප්‍රිය කෙනෙක් ආවා කියලා එතකොට ඒ කෙනා කරන්නේ මොකද වහා මහක බලා ගන්න එක්ක ඇස් දෙක පියා ගන්න වෙනතක බලා ගන්න ඒ පරිද්දෙන් ඒ විදිහට විතරකය සිහි කරන්නේ නැතුව ඉන්න කියනවා සිහි නොකර ඉන්න කියනවා එකත් එක ක්‍රමයක් සිහි නොකර ඉන්නකොටත් ඒක දුර වෙලා යන්න පුළුවන් කියනවා අර උදාහරණයක් සිංගත දැන් අපි හිතමු කවුරු හරි අපිට බනිනවා දැන් බනිනවා බනිනකොට ඒ බනින එකට අපි ප්‍රතිචාර දක්වන්න ගියොත් ඒ බනින කෙනාට අපි බනින්න ගියොත් නැත්නම් ඒකට මොකක් හරි ප්‍රතිචාර දක්වන්න ගියොත් මොකද වෙන්නේ ඒ බනින එක තව වැඩි වෙන්න පුළුවන් ඒතකොට එයා දන්නවා බනින කෙනා මේ තමන්ගේ බැනීම නිසා මේ කෙනා වෙනස් වෙනවා එයා විපර්යාසිර පත් කරන්න පුළුවන් එයා තුළ දේශය හට ගන්නන්න පුළුවන් එයා කුපිත කරන්න පුළුවන් කියලා බනින කෙනා දන්නවා තමන් වෙනස් වෙනකොට ඒකට ප්‍රතිචාර දක්වන වචනෙන් හෝ කයින් හෝ ප්‍රතිචාර දක්වනකොට දන්නවා ඒ බැනින කෙනා නැත්නම් කෙනෙක් තමන් කෙනෙක් එයාගේ කේන්ති අවසන්නම දේශය ඇති කරවන්නට තරහ ගන්නවන්ට හිතාගෙන හිම දේව කරන්න පුළුවන් එතකොට ඒ කවරු ආකාරයකින් වාචික හෝ කායික ප්‍රතිචාර දක්වන එක තියා දන්න දැන් තමන් කරන උත්සාහය සාර්ථකයි තව තව එයා ඒ කටයුතු කරනවා නවතින්නේ නැහැ නොනැවති කරනවා යම් කෙනෙක් එක නොයසුනා වගේ හිටියොත් ගණන් නොකර හිටියොත් ඒ දෙස බලන්නේ නැතු හිටියොත් කවර හරි මම කර බලනොත් තමට නෙමේ වගේ හිටියොත් තමන්ගේ පාඩුයි එතන මොකද ඉන්නේ ආ බලන බැනලා බැනලා බලලා මෙයා කිසිම වෙනසක් නැහැ බලන එකේ තේරුමක් නැහැ ඇහෙන්නේ නැහැ වගේනේ ඇස් කන් නොයසන කෙනෙක් වගේ මිසල් මන්න හිටියොත් එන්නේ ඒක නා බැලන බැල යන යන මොකද වැඩක් නැ බැන්නට මොකද ඥාය වෙනසක් වෙන්නේ නැ ඒ වගේ තමයි ඒක මෙනෙහි නොකර හිටියොත් ඒක මානසිකාරයෙන් ඉන්නවා තියෙන තව තව තවත් වැඩි වෙන එක විතර ගලාගෙන යනවා මෙනෙහි නොකර ඉන්න උත්සාහ කරනවා ඒක අමාරු වෙන්න පුළුවන් මෙනෙහි නොකර හිටියොත් එහෙම ඒක දුර වෙලා යනවා ඒ මොකක් කරන්නද විතරක් හඳුනා ගැනීම එක දාත් වෙනවා ඒක තුන්වෙනි ආකාරය එතකොට එතනදී කියනවා අසති මානසිකාරෝ ආපජිතබ්බෝ කියද්දී විතරක මෙනෙහි නොකර යුතුයි කියනකොට කොහොමද ඒක නොකර ඉන්නේ ඒ විතරක මෙනෙහි නොකර ඉන්නනම් මුකුත් විතරක් මෙනෙහි නොකර ඉන්න බෑනේ ඒ කියන්නේ කිසිදු විතරකයක් මනසෙ නැති අවස්ථාවක් නැහැ මොනවාරි විතරයක් මනසෙ තියෙනවා මේ විතරක තමයි මෙනෙහි නොකරන්නේ නොකර ඉන්නේ අකුසී විතරක අකුසී විතරක මෙනෙහි නොකර ඉන්නනම් වෙන මොකක් හරි කරන්න ඕන කරන්නට වෙනවා වෙන මොකක් හරි කරන්න වෙනවා එතන අන්න අරමුණු සිත පවත්තා ගන්නට වෙනවා එතකොට අර රූපය දකින්න දකින්න අකමැති කෙනෙක් දකින්න අකමැති කෙනෙක් ඇස් පියා ගන්නවා වගේ මුල කර්මස්ථානය මෙනෙහි කරනකොට අර වෙනත් අකුසීතර උපන්නොත් එහෙම කරන්න තියෙන්නේ මුල කර්මස්ථානයේ සිත පවත්තාගෙන ඉඳපයගෙන කියන්නේ මේ මුල කර්මස්ථානයේ හිත පවත්තාන ගියොත් තමයි නැවත නැවත මේ අකුසීතරක හටගන්නේ එනිසා දැන් මේ වෙලාවේ කරන්න තියෙන්නේ මුල කර්මස්ථානෙට වඩා ඇතහැරලා වෙන එකක් කරනවා මොකද මුල කර්මස්ථානය මෙනෙහි කරන්න ගියොත් අර විතරක් එනවා එක මෙනෙහි කරත් අයි විතරක් එනවා එනිසා කරන් ටික වෙලාවකට මුල කර්මස්ථානයේ මෙනෙහි නොකර වෙන දෙයක් කරනවා එතකොට ඒක ප්‍රහින් වෙනයි කියලා කියන්නේ ඒක ප්‍රහින්න පස්සේ නැවත ආපු මුල කර්මස්ථානේ ගන්න ඕන. ඉතින් ඒක කියන කොහොමද කරන්න කියලා. එහෙමත් ප්‍රහින් වෙන්නේ නැත්නම් ඉතින් වෙනත් අරමුණු සිත පවත් ගන්නකොට ඒක දුර වෙන්නේ නැත්නම් කරන්න දැන් වෙන තමන් ඉගෙන ගත්ත ධර්මයක් තියෙනවා නම් ඒක මෙනෙහි කරනවා සජ්ජායනා කරනවා. අපි උදාහරණයක් වශයෙන් හිතමුකෝ දැන් කෙනෙක් අභිධර්ම ඉගෙනගෙන තියෙනවා. ධම්මසංගණී මාතිකා තමන් කලින් පාඩම් කරලා තියෙනවා. මාතිකා ටික සජ්ජායනා කරනවා. නැතනම් පිරි සූත්‍ර තම පාඩම් ගන්න පාඩම් පිරි සූත්‍රයක් කයින් සජ්ජහානා කරනවා පොත බලන හරි සජ්ජහානා කරනවා එතකොට ඒ සජ්ජහානාවත් එක්ක අර අකුසල විතරකට එන්නේ ඉඩක් නැති වෙනවා මුල කර්මස්ථානේ බැහැර දැන් ඉන්නේ හැබැයි ඒක කුසල නිමිති කුසල අරමුණක් වෙන්නට ඕන එහෙම සජ්ජහානාවක් කරනවා එහෙම නැතිනම් බුදුගණ තමන් ඉගෙන ගන්න බුදුගණ මනසිකාරයක් කරනවා ඒ බුදුගණ ලියපු පොතක් තියෙනවා නම් ඒ පොත කියවනවා නැත්නම් වෙනත් ධර්ම ග්‍රන්ථයක් කියවනවා ඒ විදිහේ දෙයක් කරනවා. එහෙම නැත්නම් වතක් පිළිවතක් හරි කරන එක්ක සිවුරු මහනවා. නැත්නම් පාත්‍රය තවිකයක් ගොතනේ කරනවා. නැත්නම් වෙනස් සමින්හාස කෙනෙකුගේ මොකද වැඩකට උදව් කරනවා. එක්ක සිවුරු මහනයකට වෙන්න පුළුවන් පාත්‍ර කළු කරන එකට පාත්‍ර පනුගහණයකට මම කියන්නේ සමින්හාස කෙනෙක් වශයෙන් ගත් ගිහි කෙනෙක් නම් එක්ක ගෙදර දොර වෙන කටුත් නැ එකට උදව් කරනවා. නැත්නම් ඇමදීමක් නම් ඇමදීමක් කරනවා පිරිසිදු කිරීමක් කරනවා. මේ වගේ දෙයක් හරි කරනවා. එතකොට දැන් අර විතරක් හේට එන්ඩිඩක් නැති වෙන දෙයක් ඉන්න නිසා
මොකද මොය කර්මස්ථානේ මෙනෙහි කරන්න ගියොත් අර විතරක නැවත නැවත වෙන නිසා ඒක නොකර වෙන එකක් කරනවා කියන එක. ඒ විදිහට වෙන මතක් පිළිවෙතක් හරි කරමින් ටික වෙලාවක් ඉන්නවා එන්නකොට අරක දුර වෙලා යනවා. ඊට පස්සේ නැවත මූල කර්මස්ථානේ ගන්නවා. එතෙන්ද ඉතින් අර වෙන මොකක් හරි වැඩක් පටන් ගන්න දැන් කර්මස්ථාන කර්මාන්තයක් වෙන ක්‍රියාවක් ඒකම දිගට කරන් යන්න එපා කියන එක විතරක සංසිඳන පස්සේ ඒ කරගෙන ඒ වැඩි අතහැරලා දාලා නැවත භාවනාවට එන්න ඕනේ කියනවා. මොකද නැත්තම් අර භාවනාව ඒ වෙන කටයුත්තකට ගියොත් හුරු වුණත් එහෙම භාවනා මාර්ගෙන් දුරස් වෙන හින්දා. අරම තරමේ ඒක ඒ සාමාන්‍ය කටයුත්තක් කරන කොටත් ප්‍රබල වෙනවා නම් කො දැන් සේනාසන හදන වැඩක් සේනාසන ප්‍රතිසංස්කරණයක් ඒ වගේ දේවල් කරන්න පුළුවන්. සමහර අවස්ථාවලදී අතීතයේ ආචාර්යන් වහන්සේලා ඒ විතරක දුරකන්න බැරිව හිටපු තමන්ගේ ශිෂ්‍යයන් වහන්සේලාට නව කර්ම කරන්න කියලා තියෙනවා. කුටියක් හදන්න නැත්නම් සක්මනක් හදන්න එහෙම දෙයක් කරන්න කියනවා. නැත්නම් අර කැඩිච්ච සේනාසනයක පිරිසකර කරන්න. ඒතර ඒ වැඩේ යෙදෙනකොට අර අකුසල විතරක වල බල හිිරෙන්න පුළුවන්. මොකද ඒක වැඩක් කටුත්තක් යෙදෙන හින්දා කුසල නිමිත්තක් නිසා කුසල අරමුණක කුසල වැඩක යෙදෙන හින්දා. ඉතින් එහෙම එහෙම කරලත් විතරක දුර කරලා තියෙනවා. ඉතින් අර මෙතනදී කියනවා ඒ විතරක දුරු නම් පස්සේ තමන්ගේ නැවත මූල කර්මස්ථානට එන්න කියලා. ඉතින් අතීතයේ සමහර පඬිත පුද්ගලයෝ පඬිත් සාමින් වහන්සේලා කියන දක්ෂ අය පඬිත් කියලා මෙතන ඥානවන්ත වෙනුව නැත්තෝ නව කර්ම කරමින්ම ඒ විතරක සංසිඳවා ගන්න තියනවා කියනවා. ඒ නම කර්මයක් කරලා විතරක දුරු කරගෙන භවනා සමර්ථ කරගෙන නිවන මාර්ගපරත් අවබෝධ කරන තියෙනවා. මේකට උදාහරණ කතාවක් කියන දක්වලා තිනා අට කතාවේ තිස්ස කියලා සාමණේර සමින්හන්සනමක් ඉඳලා තියෙනවා. ඒ සමින්හන්සේට මේ අකුසල විතරකයක් හටගත්තා. උන්වහන්සේ තිස්ස මහරා උපාදෙන් වහන්සේ තිස්ස මහරාමේ තමයි වැඩවාසය කරන්නේ. ඉතින් මේ අකුසල විතරකේ පිදෙච්චා උන්වහන්සේට දුර කරගන්න බෑ. සමහරට නැවත උපවිදි වෙන්න හිතන මට්ටමේ විතරකයක් වෙන්න පුළුවන්. ඒක ඉතින් උපාදෙන් වහන්සේට කිව්වන් පස්සේ ඔව් එහෙම විතර තමයි අටගෙන තියෙන්නේ. උකට ඉලියලා තියෙන්නේ. සාසනේ උකට ඉලියලා කියන්නේ බ්‍රහ්මචර්ය පුරන්න බෑ මේක කරන්න බෑ පැවිද්දේ හිස්තැලිමක් නැති වෙලා. සිත අලවාස කරන්න බෑ. නැවත උපවිදීමේ අදහසක් තමයි එහෙම සිතවිල්ලක් තමයි හටගෙන තියෙන්නේ. ඉතින් ඒක උපාදෙන් වහන්සේට කියනවා. පද්දාංශර කිව්වන් පස්සේ උන්වහන්සේ කියනවා මේ විහාරේ නාන ජලය දුර්ලභයි. ඒ කියන්නේ වතුර අඩුයි දැන්. නහන්න ඕත නැහැ. ඉතින් මම අරගෙන සිතුල් පවර ගෙනියන්න කියලා. ඉතින් උපාදෙන් වහන්සේ වාසය ඉතින් නාසය අරගෙන සිතුල් පවරට ගෙනියනවා. එහෙම කරනවා. ඊට පස්සේ කියනවා ඊට පස්සේ කියනවා මේ විහාරය අතිසෙන් සංඝසතුයි. සිතුල්පවෝ විහාර සංඝසතුයි. එනිසා මෙහි පුද්ගලික ස්ථානයක් කරන්න. කියන්නේ ආචාර්ය වහන්සේ වැඩවාසය කරන පුද්ගලික ස්ථානයක් කරන්න කියනවා. ඒ කියන්නේ වෙන පෞද්ගලික කුටියක් හදන්න කියනවා කියනවා. දැන් ඉතින් ආචාර්ය වහන්සේ කියපු ඉඳ කරන්න තෙපේ මැනවි කියලා කුටියක් හදනවා. ඒ කුටිය හදන ගමන් උන්වහන්සේ සන්නතිනිකාය ඉගෙන ගැනීම පටන් ගන්නවා. සන්නතිනිකාය මුල පටන් ඉගෙන ගන්නවා. එතකොට පර්වතයක සිතුල්පවෝ කඳු බෑම සුද්ධ කරලා සුද්ධකරණ එකක් කරනවා. සන්නතිනිකායත් ඉගෙන ගන්නවා. ඒ අතර වාරේ තේජෝ කසිනියත් පරිකරම කරනවා. මේ තුනක් කටයුතු කරනවා. එතකොට වැඩ තුනක් යදෙනවා. නව කර්මාන්තයකුත් කරනවා. කියන්නේ කුටියත් හදන එක කරනවා. ඉගෙන ගැනීමකුත් කරනවා. ඒ කියන්නේ සන්නතිනිකාය ඉගෙන ගැනීමක් කරනවා. තේජෝ කසිනිය පරිකරමත් කරනවා. එතන මේක විතර පටන් ගන්න කරන් යන ආචරණංශ උපදේශ අනු. එහෙම කරන් යන උන්වහන්සේ ඒ තේජකසිනිය වඩලා අර්පණාවට ප්‍රමේන ඒ කියන්නේ ධ්‍යානත උපදා ගන්නවා. සනදිනිකාය තවසන් කරනවා. අර කුටිය ගල්ලෙනක් සුද්ධ කරන්නේ ඒ කුටිය හදලා තවසන් යනවා. අවසන් යන උපදින් වහන්සේට කියනවා. ඒතකොට දැන් තාම මාර්ගඵල බල නැහැ. අර්පණා ධ්‍යාන ඒ කියන්නේ අර්පණ සමාධි උපදන කිය ධ්‍යාන සමාධි උපදා ගන්නවා. සනතිනිකායත් ඉගෙන අවසන් කරනවා. කර්මාන්ති වෙනවා. කුටි හදලා අවසන් කරනවා. ඉතින් උපාදෙන් වහන්සේ කියලා කියනවා. දැන් මේ වැඩ කටයුතු තුනක් එක දිගට කරපු හින්දා උන්වහන්සේගේ අර අකුසල විතර කරගේ මේ උකටලී භාවයේ දුර වෙලා ගියා. ඉතින් මේ ධ්‍යාන සමාධි උපදවා ගත්තනේ. උසස් ප්‍රතිඵලයක් ලෞකික උසස් ප්‍රතිඵලයක් උපදවා ගත්තා. ලබා ගත්තා. එනිසා අර තිබුණු මේ උකටලී භාවයේ දුර වුණා. දැන් වචන වහන්සේට කියලා කිව්වා. කිව්වහම කියනවා ඔබ හදපු මේ කුටි නුඹම කලින් වාසය කරන්න. පළමුව ඔබම
මේක වාසය කරන්න කියලා කියනවා. පදින වහන්ස කියනවා සාමරණ වහන්සට තප විසින් මේ කරපු කුටිය දුකසේනේ මේක හදේ පිළිසකර කරගත්තේ ඉන්න ඔබම මේක පළමුව වාසය කරන්න කියලා. සොඳයි කියලා පිළි අරගෙන ඒ කුටියේ පළවෙනි රැයේදීම නැදිහාන පොදවන් තිබුණේ නීවරණ දුර වෙලා තිබුණේ විදර්ශනා කරලා ඒලිනේම රහත් වෙනවා. රහත්ල පිළිනම් පාන. උපාදෙන් උන්වහන්සේගේ ධාතුන් වහන්සේ අරගෙන සයක් එහෙම කරවලා තියෙනවා. ඒක ටික 30 ස්තවර සය කියලා ඒ කාලේ ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඒ අර ගල් නැනට ඒ පර්වත බැවෙමි හදපු ඒ ගල් නැන අසිටි පර්වය කියලා නම් කරලා තියෙනවා. හේතුව තමයි අර සිහිය හදාගන්නට කරපු එක. අර විතරක දුර කරගන්න හදපු සුද්ධ කරලා හදාගත්ත දෙන්නේ හින්දා. ඉතින් ඒ විදිහට කරලා තියෙනවා. ඒ නිසා මොන හරි ක්‍රම තියෙන පුළුවන් මේ අකුසල විතරක දුර කරගන්න. ඒ නිසා එක ආකාරයක් කරලා ඒක හරියන්නේ නැහැ කියලා අතහැලා දාන එක නෙමෙයි වැඩේ. තව ක්‍රම තියෙනවා. ඈ අනිත් ක්‍රම අත්දැක බලන්න ඕන. ඒකයි මේකේ මේ සූත්‍රයේ කර්ණ පහක් පෙන්වලා දෙලා තියෙන්නේ. එක ආකාරයක් වරණ ඊළඟ ක්‍රමයට අත්දැක බලන්න. එහෙමත් බැරනම් කො නම කර්මාන්තේ හරිය දෙන්න. ඒක ඉගෙන ගැනීම කොහෙද? එහෙම කරහලා ඉන්නකොට හරක්ව සිත දුර කරන්න පුළුවන්. මොකද සම්හාර විට පෙර ජීවිතවල තිබුණු පෙර ජීවිතවල කරපු වෙනත් අකුසල ධර්ම නිසා මේ බොහෝසින් අකුසල විතර හට ගන්න පුළුවන්. පෙර ජීවිතයේ පෙර සංසාරේ පුරුදු නිසා වැරදි පුරුදු නිසා අකුසල විතර හට ගන්න පුළුවන්. එතකොට මොන හරි දෙයක යෙදෙනකොට කර්මාන්තක යෙදෙනකොට ඒ කුටි කර්මාන්තක හරිය යෙදෙනකොට ඒ කරන කුසලයත් එක්ක ඒ අර කුසල ධර්ම බලවත් වෙලා අර අකුසල දුර කරගන්න ඉඩ අවස්ථාව සැලසෙනවා. ඉතින් එනසා මේ එකක් කරලා එක ආකාරයක් කටයුත්තක් කරලා නැත්නම් එක කර්මස්ථානයක් කරලා මේක හරියන්නේ මේක අසාර්ථකයි මේ ශාසනයෙන් ප්‍රතිඵල ලැබෙන්න බෑ කියලා අතහැරලා දාන එක නෙමෙයි කරන්න ඕන. වෙනත් ආකාරයකින් හෝ උත්සාහ කරන එක. ඉතින් ගොඩක් බොහෝ විට ඔන්න ඔය ආකාරයට පත් වෙන සාමින්හන්සලා ගිහි පිටින් දැකලා තියෙනවා. ඉතින් එක විදිහකට මම කරු උත්සාහයක් දැරලා බලනවා ප්‍රතිඵලයන් ලැබෙනකොට අසාර්ථය කියලා සමාහට එතින් නවතින ගමන තමයි කුසල මඟ අවසන් කරලා දානවා. මේක එහෙම නෙමෙයි ක්‍රම විදි තියෙනවා ගොඩක් ඒවා අපි දැනේ ගණන ගන්න ඕන. දැනගත්තම ඉගෙන ගත්තම රුපුලන් ඒ ක්‍රම විදිය සඳහව දා ගන්න. සත මේ සූත්‍රයේ මම විශේෂයෙන් සාකච්ඡා කරන හිතාගත්තේ භාවනා කරන කෙනෙකුට වෙනත් ඉගෙන ගැනීම කටයුත්තක් කරන කෙනෙකුට ඒකට බාධා ඇති වෙන මේ අකුසල තරක් අවම දුර කර ගන්න ක්‍රම දක්වලා තියෙනවා. ඒ තුන්වෙනි ආකාරය. හතරවෙනි ආකාරය. ඒකෙදි කියනවා ඒ විදිහට විතරක සිහි නොකර ඉන්නකොටත් නැවතත් විතරක හට ගන්නවා නම් ආයෙයි විතරක හට ගන්නවා නම් විතරකයන්ගේ මූලස්ථානය මෙනෙහි කරන්න කියනවා. විතරංගයන්ගේ මුල හොයන්න කියනවා. මේ විතරයි කොතින්ද හටගත්තේ කොතින්ද පටන් ගත්තේ. එහෙම හොයන් යනකොට ඒ විතරකෙ නිකම් දුර වෙන්න පුළුවන්. උදාහරණයක් කියන්නේ අකෝ කවරේ වේගෙන් යන පුරුෂයෙකුට හිතනවා එයි මම වේගී යන්නේ. ඒ මං වේ කියන්නේ හිමි යන්න ඕන කියන හිමි යනවා හිමින් යමින් ඉන්න කෙනාට හිතන මං හිමින් යන්නේ මම හිටගෙන ඉන්නවා නවතිනවා කියන නවතිනවා එයි මම හිටගෙන ඉන්නේ ඉඳ ගන්න ඕන කියන ඉඳ ගන්නවා එයි මම ඉඳගෙන ඉන්නේ නිදා ගන්න ඕන කියන නිදා ගන්නවා එයා කරන්නේ රළු රළු ඉරියව් වලින් සිම් සිම් ඉරියව්වට පැමිණෙනවා ඒ වගේ කියනවා යම් විතරකයක් කොමෙනෙහි නොකර ඉන්න කෙනාට අකුසල විතරක උපදිනා නම් ඒකේ විතරකේ මූලස්ථානය මෙනෙහි කරන්න ඒ විතරකේ මුල හොයන්න කියනවා. රළු රළු ඉරියවෙන් සිවුම් සිම් ඉරියවට පැමුණා වගේ. එතකොටත් මේ විතරකේ දුර කරගන්න පුළුවන් කියලා කියන විතරකේ මූලස්ථානය මෙනෙහි කරනකොට. ඒකේ අටුවාවේ දැක්වෙනා අටකතාවේ දැක්වෙනා විතරක්යන්ටපත් වූ කාලය ඒ කියන්නේ කරගෙන ඉන්න කුසල විතරකයේ ඉක්මවා වෙන අකුසල විතරකකට ගත්තොත් ලබසයිතර කටගතන් ඒ විතරකේ පැමිණි කාලය තමයි සීගිරින් ගමන් කරන කාලය වගේ ඒ විතරක්යන්ගේ හැසිරීම සිඳින කාලය තමයි සමින් ගමන් කරන කාලය වගේ දැන් මූලපස් මූල මෙනෙහි කරනකොට ඊට පස්සේ ඒක සිඳා බස්සේ තමයි තමයි ඒක සිඳා දාල් නැවත මූල කරන්ස්තරෙන් බැසීම තමයි අසිටි කාලය වගේ කියලා කියන්නේ විදර්ශනවල රහත් බවට පැමිණි කාලය වගේ තමයි ඉඳගත් කාලය කියලා කියන්නේ ඉඳගෙන කාලය වගේ නිවන අරමුණු කරලා ඒ පල සමාය සුවිඳින කාලය තමයි නිදාගත්තේ වැඩහොත් නිදාගත් ඉරිය වගේ කාලය කියන්නේ. ඒ කියන්නේ මේ ක්‍රම ක්‍රමයෙන්
යාහිත දියුණු කර ගන්නවා විතරකේ මුල මෙනෙහි කිරීම තුළින් පොතින් විතරක හටගත්තේ කියන මෙනෙහි කරනකොට ඒ තුළින් ඒ විතරකේ බිඳ දමන්න පුළුවන්කම තියෙනවා කියනවා විතරකේ මුල මෙනෙහි කිරීම කියන්නේ මේ විතරකේ මොකක් හේතු කරන හටගත්තේ මොන ප්‍රත්‍යින හටගත්තේ කියලා මෙනෙහි කරන එක එක මෙනෙහි කරනකොට ඒ විතරකේ දුර කර ගන්නට පුළුවන් කියනවා ඉතින් මේකට කියන පුංචි කතාවක් තියෙන ජාතක කතාවක් දද්දබ ජාතකය දද්දබ ජාතකය අහලා තියෙනවද දද්දබ ජාතකය අර මේ පොළොව පෙරලෙනවායි කියලා හාවෙක් ගුවන් පටන් ගත්ත කතාව අහලා තියෙනවනේ එහෙම කියව මතක් වෙන ඇති ඒක තමයි දද්දබ ජාතකය දැන් හාවෙක් ගහක් කරේ නිදාගෙන ඉන්නවා මෙයා නිදාගෙන ඉන්න ගමන් මෙයා කරලා තියෙන විතරකේ තමයි මේ කල්පනා කරනවා දැන් පොළොව පෙරුණොත් එහෙම සතුන හිතෙන දේවල් බැරි වෙලාවකත් මෙහෙම ඉන්නකොට පොළොව පෙරළුනොත් මොකද වෙන්නේ කොහෙද යන්නේ ඔක්කොම දැන් පොළොව පෙරුණා මේ පොළොව පෙරළෙන පොළොවට වැටිල් අහු වෙලා අපිත් ඇඹිල්ලා පොඩි වෙලා මැරලා යනවා එහෙම කරන්න තියෙන එකම දේ තමයි මොහොතර පණින්න එක කියලා කල්පනා කර කර ඉන්නවා මෙහෙම ඉන්න අතරේ ආඩරින් දින්නකොට මේ කල්පනා කරන්නේ එකපාරම දණංගල සද්දයක් ඇහෙනවා දැන් හිත හිත හිටියත් පොළොව පෙරලෙන එකනේ මේ සද්දෙත් එක මෙයා කව අපු පොළොව පෙරලෙනව කියලා කෑ ගහගෙන පැනගෙන දුවන්න ගත්තා. දුවන ගමන් ඩකින් දගින සත්තුන එක නේ පොළොව පෙරලෙනව දුවන්න දුවන්න පොළොව පෙරලෙන දූපියෝ කියලා කෑ ගහන දුගනවා. ඒ අයත් ඒක අහන්නේම සන්නේ. ඉතින් බොහෝ සත්තුන නුවන නැහෙනේ. ඉතින් ඒ අය හිතුවෙත් නැහැ ආ පොළොව පෙරලෙන හාවන කියන්නේ දුවනවා. ඉතින් එහෙම එහෙම අහනා නැහැ මොකද දැන් අර සත්තුන් ඒ දුවන අයත් අනිත් පැයට කියනවා පොළොව පෙරන දුවන්න කියලා. හමු වෙන මොහේක් මුවාට කියන පොළොව පෙරන දු මුවත් මුවාට හමු වෙන හරකේ කරකට කියන පොළොව පෙරන දුනවා. හැමෝම දැන් දුවන මොහ කොහෙද මොහතර පනින්න. මොහතර පැනනොත් බේරෙන්න පුළුවන් කියලා. එහෙම දුවන දුුණා. දැන් වර්තමානයේ සමාජයේ බොහෝ දෙනෙක් වෙන්නේ එකනේ. කවුරු හරි මක් කරේ කියනකොට ඒ ඔස්සේ ඒක දිහාම යනවා. දැන් මොක කරි මිත්‍යා මතය සමාජගත වුණාම කවුරු හරි නමුතු දෙයක් කිව්වහම ඒක විමසන්නේ මේක ඇත්තක්ද බොරුවක්ද එහෙම දෙයක් තියෙනවද අපි හිතමු කවුරු හරි කියනවා කියන්නේ ඔත් වෙන තත්ත්වයකට යන්න පුළුවන් මේ දැන් ඔව් දන්නේ නැති දැන් සමාජයේ දේවල් තියෙනවනේ එක එක කලින් කාලේ ඇති වෙන දේවල් තියෙනවනේ ඉතින් එහෙම කිව්වහම මේක විමසන්නේ හරියට මේක තියෙනවද මෙහෙම දෙයක් මේක ඇත්තක්ද හොයන්නේ නැතු ඒ කියන දේ ඔහෙ යනවා ඒ වගේ මේ දක් මේ මේ වගේ මේ සත්ත්ව ටික දැන් ඔක්කොම දුවනවා. එතකොට එක තැනදී සිංහයා හමු වෙනවා. සිංහයා කියන්නේ තිටියක් නුවණ දෙන සතෙක් නේ. සිංහන මොකෝ කොහෙද දුවන්නේ? මොන නවතින්ද? මේ පොළොව පෙරලන පොළොව වෙන දුවන හදනවා. පොඩක් කෑ ගහලා නවත්ත ගන්නවා. එහෙනම් පොළොව පෙරලන විදිහක් නෑනේ. පොළොව පෙරලෙන්නේ ලෝකේ විනාශ වෙනකොට. දැන් පොළොව පෙරලනවා කියලා සම්මත කරන සම ලෝක විනාශ වෙන අවස්ථාව තමයි පොළොව පෙරලෙන්නේ. පෙරලනවා කියන්නේ විනාශ වෙන්නේ. පොළොව විනාශ වෙන්නේ. මේ පෘථිවි විනාශයෙන් ලෝක විනාශෙත් එක්ක. කල්ප විනාශී තමයි මේ ප්‍රති විනාශ වෙන්නේ. එහෙම නැතුව මේක විනාශ වෙන විදිහක් නැහැ. නම් මේක කාගෙරි මුලාවක් වෙනට ඕන. අහනවා. ගුණාගෙන් අහනවා කවුද කිව්වේ? ගුණාගෙනමට අහවලා තමයි කිව්වේ. එයාගෙන් අහනවා කවුද කිව්වේ? කියලා කියලා කව අහනවා. මොන හාව හම් වෙනවා. හාවෙන් කියන කොහමද කිය පොළ පෙරනවා කියලා ඔව් මම තමයි කිව්වේ. කොහෙ ඉන්නකොටද පොළ පෙරලන්න පටන් ගත්තේ? ගින් එතන පෙන්නන්න කියනවා. අපෝ මට නම් බෑ යන්න පොළව පෙරලන්න. නෑ නෑ බය වෙන්න එපා මමත් එක්ක ඉන්න එන්න කියලා. බලෙන් හරි අදගෙන යනවා. ඊළඟ නන්න අතන ඉන්නකොට තමයි ඒ සද්දය වුණේ පොළව පෙරලන සද්දය වුණේ. සිංහයා ගිහිලා බලනවා. බලනකොට ගහ බෙලි ගහක් බෙලි ගහයට ගෙඩියකුත් වැටිලා තියෙනවා. ලොකු බෙලි ගෙඩියක්. දැන් ඉඳන් ඉඳලාගෙන කොහොමද බෙලි ගෙඩිය වැටිච්ච තැන. ගහේ නටුවක් තියෙනවා. දැනගත්ත ඒකාන්තයෙන් මේ බෙලි ගෙඩිය නටුවෙන් ගැටලා. ඊයේ මෙයාගේ කන ළඟ තමයි බෙලි ගෙඩිය වැටුනේ. මරිච්ච ගමන් දුවන්න පටන් ගත්තා. හිත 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 පොළව පෙරලන එකක් ගැන. ඉතින් ඔක තමයි කාරණේ. දැන් අර සිංහයා ගිහිල්ලා මුල හොයාගෙන ගියානේ. මුලින්ම සිංහ අදනගත්ත කගින් හරි පොළව පෙරලන හැද දුවන්නේ. එයාගෙන් හොයාට කවුද කිව්වේ? එයාගෙන් හොයාට කවුද කිව්වේ? මෙහෙම මුල හොයාගත්තා. හාව. හාවගෙන් හොයාගත්ත හාව. හාව ආරවණිය කොතනද මේ පොළව පෙරලන පටන් ගත්තේ? එතෙන්ද ගියා. ඉතින් එදනත් හා මේක දැනගත්ත බොරුවක්. අමෝලික බොරුවක්. පොළව පෙරලීමක් කරන්නේ මේ බෙලෙගිඩියක් වැඩිචි සල් තමයි හොනේ කියන එක. අන්න ඒ වගේ විතරකේ මුල හොයාගෙන හොයාගෙන යනවා. හොයන් යනකොට ඒ මොකෙන්ද මේ විතරක හටගත්තේ?
දැන් උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම දැන් ඔන්න භාවනා කරගෙන ඉන්නකොට එක පාරෙන් දැන් අමුතු සුවඳක් එනවා මල් සුවඳක් වගේ හට ඇති වෙනවා ඒ සුවඳ ඇති වුණාන් පස්සේ මොකද වෙන්නේ ඔය දැන් ඒ පුද්ගලයාණු විතරක් වෙනස් වෙන්න පුළුවන් පොඩි කෙනෙකුට නම් ළමා ළමයෙකුට නම් ඒකට වෙනස් ආකාරයේ සිතිවිලි කසම හොදයක් හට ගන්න පුළුවන් තරුණ කෙනෙකුට නම් ඒ මල් සුවඳ ආරම්භය වෙනත් වෙනස් සිතිවිලි ගොඩාක් දැන් ඇති වෙන්න පුළුවන් ඒ වයසට අනුව හිතන දේවල් තියෙනවනේ මහලු කෙනෙකුට නම් වෙනස් සිතිවිලි හට ගන්න පුළුවන් එහෙම කියලා දැන් විතරක් ඒ ඔස්සේ ගිහිල්ලා ඒ සුවඳ අනුසාරයෙන් ගිහිල්ලා දැන් මල් සුවඳ දකින්නේ මල් ටික දකින්නවා මල් නෙලනවා දකින්නවා මල් වත්තක ඉන්නවා දකින්නවා මම විතර ගොඩාක් යනවා ගිහිලා දැන් භාවනා ආරම්භණයෙන් වෙන්නේ පිට ඉන්නේ ටික වෙලාවකින් පස්සේ මනෝලෝකේ අතර නැත්නම් සමහර තේරෙන්නේ දැන් ඉන්නේ තමන් වෙනත් තැනක වෙනත් ලෝකයක ඉන්නේ පටන් ගන්න දැන් කොහොමද මේක පටන් ගත්තේ එහෙම හිත හිත දැන් යනවා ආපස්සට ආපස්සට යනවා මේ සුවඳක් දැනුණානේ සුවඳ නිදා තමයි ගියේ මම සුවඳ දැන් නැහැ ඒ ඇතිවිච්ච සුවඳ දැනිච්ච සුවඳක් දැන් නැහැ නමුත් විතර ගොඩක ගිහිල්ලා ඒ වගේ මුලට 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 ආවොත් එහෙම ඒ විතරක හැඩගත් හේතුව තමයි මේ බාහිරින් ඇතිවිච්ච සුවඳක් ඒක ඒ සුවඳ ඔස්සේ අනිසු මානසිකාරය තමයි මේ දිගි ඒක මම උදාහරණයක් ගත්තේ සද්දයක් වෙන පුළුවන් රූපයක් වෙන පුළුවන් මොකක්ද නමුල ටාම පස්සේ දුර කරන්න පුළුවන් කියන්නේ මේක එකක් දුර කාරණා හතරක් වෙන්න දුන්නා එකක් තමයි ඒ කුසල නිමිත්තට ඒ අකුසල නිමිත්තට විරුද්ධ කුසල නිමිත්ත මානසිකාරය කරන එක දෙවෙනි එක තමයි විතරකෙන් දෝෂ පරීක්ෂා කරන එක තුන්වෙනි එක තමයි විතරකෙන් මානසිකාර නොකරන එක හතරවෙනි එක තමයි විතරකෙන් මුල මෙනෙහි කරන එක පස්වෙනි එක පස්වෙනි කාරණය තමයි පස්වෙනි කාරණය තමයි ඒ මුල මෙනෙහි කරද්දිත් විතරක දුර වෙන්නේ නැත්නම් ඉරණ කරන්න කියනවා පළඟ බැඳගෙන උඩු දත්තේ යටි දත්ත තබා යටි දත්තේ උඩු තත් තබා ඒ කියන්නේ උඩට තත් මිටි කාගෙන දිවෙන් තලුත් පෙලාගෙන කොසාසිතෙන් කොසාසිත වෙසසින් නිග්‍රහ කරන්න කියනවා ඒ කියන්නේ හොඳටම හොඳට නිග්‍රහ කරනවා කොසාසිතට පෙරනවා ඒක පෙරනවා ඒක නිග්‍රහ කරනවා එහෙම පෙළනකොට නිග්‍රහ කරනකොට වෙන්නේ ඒක දුර වෙන්න පුළුවන් කියනවා ඒක තමයි අන්තිම ආකාරය උදාහරණයක් වශයෙන් කියනවා දුබල යම් ශක්තිමත් පුරුෂයෙක් දුබල පුරුෂයෙක් අරගන්න ඒ පුරුෂයාගේ හිසෙන් හරි කඳින් හරි අල්ලගෙන එයාට හොඳ නිග්‍රහ කරනවා මුන්ට බනිනවා පෙරනවා පීඩාවටපත් කරනවා තවනවා ගිනි ගොඩ ළඟට අරගෙන ලං කරගෙන බය කරනවා දැන් ඔය වැරදි කරපු අය අල්ලගෙන ගිහිලා පොලිසියෙන් එහෙම කරන්නේ ඒ හරියට උත්තර දෙන්නේ නැත්නම් ඇත්ත කියන්නේ නැත්නම් එලිමට ලක් කරනවානේ දඬුවම් කරනවානේ ගහනවානේ විරාකාරී උපක්‍රම අනුගමනය කරනවා අයගෙන් පිළිතුරක් ගන්නට ඒ වගේ කරන. එතකොට අර අකුසල විතරකේට හොඳින්ම හොඳටම නිග්‍රහ කරනවා දැඩි ලෙස හිතට අදිස්ථාන කරගෙන. එහෙම කරන සමහර විට දහඩි දාන්න පුළුවන්. හිලිවලින් ඇඟෙන් දාඩි දාන්න පුළුවන්. එන්න පුළුවන් ඒ වගේ දේවල් හට ගන්න වෙන්න පුළුවන් සමහරට බෝසත්න් වහන්සේ කියලා තියෙනවා දැන් බුදුරජාණන් දේශනා කරන බෝසත් අවදී ඒ අකුසල වලට විරුද්ධ වෙහි විදිහට ප්‍රධාන වීර්ය කරද්දී ඒ කිහිරුවෙන් දාඩි දාපු අවස්ථාව පිළිබඳව ක්ලාන්ත විශ් අවස්ථාවන් ගැන පවා දක්වලා තියෙනවා එහෙම වෙන්න පුළුවන් එහෙම කරනකොට ඒ කියන්නේ දැඩිල අධිෂ්ඨාන කරගෙන කරනකොට ඒක දුර වෙන්න පුළුවන් ප්‍රබලව අධිෂ්ඨාන කරද්දී ඒක කියන්නේ කොහොමද අර ප්‍රධාන වීරය කරනවා කියලා කියන්නේ මෙන්න මේ අවස්ථාව. දැන් බෝසතන් වහන්සේ පොදින් වහන්සේ ළඟ 15 වෙනි වජ්‍රාසනයේ වාඩි වුණේ මග පලාබුද කරන. ඒ කියන්නේ බුද්ධ අතර පත් වෙලා මිස මේ පළඟ මිදින් නැහැ. මේ පරියන්කේ කඩන් නැහැ කියලා අදිස්ථාන කරගෙන තමයි වාඩි වුණේ. මේක දක්වනා මෙහෙම කොහමද? කාමං තතෝ ච නහරුච අට්ඨේච අවසිස්සතු ශරීරේ උපස්සුස්සතු මන්සලෝහිතාන්ති එවන් මහාවීරයන් පග්ගහෙ විත්තක්කා නිගහිතබ්බණ කියලා. ඒ කියන්නේ උන්වහන්සේ වාඩුනේ ඇටත් සමත් නහර ඉතිරි වෙතොත් ඉතිරි වේවා. මේ ශරීරය ලේමස් වියලියත් ද්විලියව බුද්ධත්ව ආබද කරගෙන මෙස මෙයින් නැගිටින්නේ නැහැ කියලා අදිෂ්ඨාන කරන තමයි බෝසත්ණන් වහන්සේ වාඩුනේ. ඒ වගේ දැඩි ලෙස අදිස්ථාන කරගෙන මේ අකුසලයට නිග්‍රහ කරන පෙරනවා තවනවා.
දුබල පුරුෂයෙකුට පීඩා කරනවා වගේ. එතකොට මේක දුර කරන්න පුළුවන් කියනවා. ඒ තමයි අන්තිම ආකාරය. ඉතින් එහෙම මේ පස් ආකාරයෙන් යුක්තව මේ විතරක හඳුනා ගන්නට ඒවා මේ පස් ආකාරයෙන් කවර ආකාරයකින් කටයුතු කරද්දි විතරක දුර කරන්න පුළුවන්. එහෙම කරපු කෙනාට මේ විතරකයන්ගේ පුරුදු කරපු වසී භාවය ඇති කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒ තමන් විතරක හොඳ හඳුනනවා, එනේන විතරක දන්නවා, ඒනේ විතරක වලට පහර දෙන්න, අකුසල විතර වලට පහර දෙන්න දන්නවා, ඒකට අදාළ මෙහෙය කරන කුසල විතරකේ දන්නවා. එහෙම කරනකොට යා විතරකෙන් වසී භාවයට පත් වෙනවා. පුරුදු කර විතරක ඇති කෙනෙක් බරපත් වෙනවා. එතකොට ඒක නාට යම් විතරකයක් කැමති නම් ඒ විතරකේ විතරක කරන්න පුළුවන්. යම් විතරකයක් අකමැති නම් ඒ විතරක විතරක නොකර ඉන්නට පුළුවන්. එහෙම කරපු කෙනාට මේ ප්‍රශ්නාවස් ඉදලා සංයෝජන උපට අදාලා මාන ආදී කෙලස් දුර කරලා සසර ගමන අවසන් කරන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රය දේශනා කරලා තියෙනවා. ඉතින් අවසානයේ නැවත වතාවක එක සූත්‍රයේ සංක්ෂිප්තව දක්වන මේ කරුණ පහ ඒින්දායට ඒක මම මාත්‍රික වශයෙන් විතර දක්වනවා. ඉතින් විතරක් දුර කරන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ක්‍රම විතක්ක සම්ප්‍රාණ සූත්‍රයේ දේශනා කරපු ක්‍රම පහක් තියෙනවා. ඒකත් තමයි ඒ තමන් මානසික කාර්ය කරන කුසල විතරකයට අන්‍ය අකුසල විතරක આવොත් යකුසල විතරකයට අන්‍ය කුසල නිමිත්තක් මෙනෙහි කිරීම. රාගයන්නම් විරුද්ධව අසුභය, දේශිරි විරුද්ධව නම් මෛත්‍රිය. ඒ විදිහට දෙවෙනි එක තමයි ඒ ක්‍රමෙන් හරියගෙන නැත්නම් දෙවෙනි එක තමයි විතරකෙන් දෝෂ පරීක්ෂා කරන එක. මේ විතරක දෝ මානසික කාර්ය කරලා මොකද වෙන්නේ? මේකෙදී මේක මෙනෙහි කරගෙන උට මරණ තපා යන්න පුළුවන්. මේක දුක්සහගතයි. මේ නිසා මේ දුක් විපාක විඳින්න යනවා කියලා මෙනෙහි කරනවා. එහෙම තරගෙන නැත්නම් විතරක සිහි නොකර ඉන්නවා. අර දකින් ඩකමැති කෙනෙක් කවත් අහක බලාගෙන ඉන්නවා වගේ. එහෙමත් හරියගෙන නැත්නම් විතරකේ මූල මෙනෙහි කරන අරහා මේ අරහව බය වෙලා ඊටපොත තැන හොයාගෙන ගියා වගේ විතරකේ මූල හොයාගෙන එනවා. අද විතරකේ මූල මොකද්ද කියලා දැනගත්තාම ඒ විතරක හටගත් හේතුවක් දැන් නැහැ. ඒකත් නිරුද්ධ වෙලා ඒතර ඒක දුර කරන්න පුළුවන්. එහෙම නැත්නම් අන්තිම කාරණ තමයි ප්‍රධාන වීරිය කරන එක. දැඩි ලෙස අදිෂ්ඨාන කරගෙන ඒ විතරකට විරුද්ධව නිග්‍රහ කරන එක, පෙරෙන එක, විතරකේ නිසා කරන එක. ඒ කාරණා මේ කාරණා පහත්න කාරණා පහෙන් කවර හෝ ක්‍රමයකින් ඒ විතරක දුර කරන ජය ගන්නට පුළුවන් කියන හැමුණ ඒ තුළින් තමන් කරන ඒ වඩන අදිචිත්තේ අස්ස සමාපත්තිය දිනු කරගෙන ඒ අසහගත උපදත්ත කෙනාට විදර්ශනා භාවනා කරලා පිළිවෙලින් විදර්ශනා ඥාන පුදවාගෙන මාර්ගඵල අවබෝධ කරගෙන ඒ සසර ගමන අවසන් කරන්න පුළුවන්. ප්‍රශ්නාව සඳහන් සම්වජන ප්‍රදාන පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ සූත්‍ර දේශනා කරලා තියෙනවා. ඉතින් අවසානයේ සූත්‍ර දේශනා අවසානයේ ඒ භික්ෂුන් වහන්සේලා සතරටපත් වෙලා බුදුරජාණන් දේශනාව සතුටින් පිළිගන්නගෙන තියෙනවා. ඉතින් මේ දේශනාව නිසා බොහෝ දෙනෙකුට ඒක මඟඵල බණ්ඩ හේතුම දේශනාවක් කියලා සඳහන් වෙන්නේ දේ විතක්ක සම්ප්‍රාණ සූත්‍රය. එතකොට විතරක්යක් හඩගත්තාම අපිට ඒ විතර දුර කරගන්න පුළුවන් ක්‍රම තමයි කියලා තියෙන්නේ. ඉතින් අපි කාටත් ප්‍රයෝජනවත් වෙන එකක්. ඉතින් අපි කාටත් ප්‍රයෝජනවත් වෙන දෙයක් තමයි අපිට අපි කුසහිතර බාධා ඇති වෙන අකුසසිත අකුසල විතරක නිතර හඩගන්න පුළුවන්. ඒ විතර හඩගත්තම දුර කරගන්න ඕනෑ ක්‍රම අනුගමනය කරන්න පුළුවන්. ඒ නිසා විතරක අකුසල විතරක හට ගන්නවා, ඒ හට ගන්න එකට අපි බය වෙන්න අවශ්‍ය නැහැ. ඒක තමයි ස්වභාවය. පුදාජන ස්වභාවය තමයි ඒ අකුසල විතර හට ගන්න එක. ඒක හටගත්තාම ඒක හඳුනගෙන ඊට ප්‍රති ඒක දුර කරගන්න පුළුවන් ওই ක්‍රම පහනු ගමනය කරලා. ඒ නිසා භාවනා කරනකොට වෙන්න පුළුවන් ප්‍රධාන අපේ ප්‍රධාන දේනේ භාවනා කිරීම කියන කාරණාව නිවන් දකින්න නම් මඟ පලාබුද කරගන්න නම් ඒතර ඒ කටයුත්ත කරනකොට තමයි විශේෂයෙන් ওই අකුසල විතරකින් බාධා පැමිණෙන්නේ. අන්‍ය අවස්ථාවලත් ඒක තියෙනවා, නමුත් මේ අවස්ථාවේ වැඩිපුර එන්න පුළුවන්. ඒ නිසා ඒ විතරක් ආවා කියලා අපි ඒකට බය වෙන්න අවශ්‍ය නැහැ. ඊට වදුර කරන්නේ මේ ක්‍රමානුගමනය කරන්නට පුළුවන්. ඒ නිසා එක ක්‍රමයක් කරලා බලලා ඒක හරි ගියේ නැහැ කියලා අතහරින්න අවශ්‍ය නැහැ. වෙනත් ක්‍රමයක් පුළුවන්, වෙනත් ක්‍රමයක් පුළුවන්. ඒ ක්‍රම අනුගමනය කරන්න පුළුවන්. ඒ නිසා ඉතින් මේ දේශනාව අපි මමත් මේක උපයෝග මේ දේශනාව මේ සූත්‍රය සාකච්ඡා කරන්න හොඳයි කියලා හිතෙන මොකද අපි කාටත් වැදගත් වෙනවා. භාවනා ඩික අතුරු කරනකොට ඒ විතරක හඳුනගිනවා දුර කරගන්න මේ කමිටි එක දැනගෙන ඉන්න එක. එහෙනම් අපි අද සාකච්ඡා කරේ විතක්ක සම්ප්‍රාණ සූත්‍රය.
සූත්‍රය ඉතින් අවසන් වෙනවා. අපි ඊළඟ සතියේ නැවත සූත්‍රයක් දේශනාවකින් සූත්‍රය ධර්මයක් සාකච්ඡා කරමු. ඉතින් මේ අද දවසේදී අපි මේ සූත්‍රය ඉගෙන ගැනීමෙන් සාකච්ඡා කිරීමෙන් උපදවාගත්ත මේ සීලම කුසල ධර්මයන් ඉදිරි කාලෙදී අපිට ඒ ඇතිවන ලෝභ ආදී අකුසල සිතිවිලි අකුසල විතරක්යන් පහසුවෙන් දුර කරගෙන සිදු කරන්නව සමාධිපස්සනාදී භාවනාව සාර්ථක සිදු කරගෙන පාරතගන බෝධිඥානයකින් සාන්ත ලෝකත නිවෙන සැනසීමටම අපි සියලු දෙනාටම සදි ලෝක සිල් සත්‍යයන්ටමත් මේ කුසල හේකාන්ත හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා සිදු කරගෙනමු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්‍යා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්‍යා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්‍යා. ඉදන් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛය වහං හෝතු සම්බ දුක්ඛා පමුඤ්ඤතු. බුද්ධ ශාසනං චිරං තිට්ඨතු. බුද්ධ ශාසනං චිරං තිට්ඨතු. බුද්ධ ශාසනං චිරං තිට්ඨතු. සාදු සාදු සාදු. අවසරයි.